මේ මහා පාස්කු ව්‍යසනයට නැත්තම් පාස්කු ඉරුදින සිදු වුණු ඒ ඛේදවාචකයේ 2019 ගුදුරුණු වින්දිතයන්ව ඉතාම ගෞරවයෙන් සිහි කරන අතර ඔවුන්ගේ පෞල්වල වේදනාකාරීව ඉන්නා වූ සිළු දිනාටම අපේ බලවත් කනගාටුව නැවත නැවතත් ප්‍රකාශ කරමින් ඒ වුන් සිළු දිනා වෙනුවෙන්ම අකණ්ඩව අපි පෙනී සිටිමින් ඒ මහා ඛේදවාචකයේ පිටපස තිබුණා වූ ඒ දරුණු ඒ වගේම අපිට නොපෙනුණු ඒ හස්තය කුමක්ද කියන ඒ ගවේෂණය කරන්නටත් යුක්තිය ඉල්ලා හඳක්නා ගන්නටත් ඒ වෙනුවෙන් සත්‍ය හෙළිදරව් කරගන්නටත් අපේ අවංක සහ කැපවුණු ඒ ගමන අපි නැවතත් මතක් කරගනිමින් අපි මේ සන්ධ්‍යාවේ ඒ යුක්තිය වෙනුවෙන් හඬක් නගන්නට අපේ හඬ අවදි කරන්නට කැමැති. දැන් මේ මහා ව්‍යසනය සිදු වුණ ගමම්ම අපේ හිටපු ජනාධිපතිතුමා ලංකාවේ හිටියේ නෑ. ඔහු ඇවිල්ලා කොමිසමක් පත් කරනවා. විජිත මලල්ගොඩ කොමිසම කියලා. මේක තමයි පළවෙනි කොමිසම පත් කරන. එතකොට මේ විජිත මලල්ගොඩ කොමිසමේ කරුණු කාරණා මොනවාද කියන එක අපි කවුරුත් දැනගෙන හිටියේ නැහැ. මේකේ ලිදරව් කළෙත් නැහැ. හැබැයි අපි CSR ආයතනයේ හැටියට අපි තොරතුරු දැනගැනීමේ පනත ඔස්සේ මේක අපි අතර ලබා ගන්නට අපි උත්සාහ කළා. මොකද අපිට තේරුණා මේ කොමිසන් වාර්තාවේ යම්කිසි දෙයක් අඩංගු වෙලා තියෙන්නට පුළුවන්. අපි මේ බලාපොරොත්තු වන මේ ඉලක්කය කරා යන යුක්තිය හොයාගෙන යන ගමනට දායකත්වය ලබා දෙන්න. එතකොට අපිට ඒ වාර්තාව ලේසි වුණා ලබා ගන්න. නමුත් අපේ අතට පත් වුණා. එතකොට මේ වාර්තාව අපි අධ්‍යයනය කරද්දී අපි දැක්කා සුවිශේෂී කාරණාවක් මේ වාර්තාවේ අඩංගු වෙලා තියෙනවා. ඒ තමයි මේ වාර්තාව පිළිගන්නවා අනිවාර්යයෙන්ම මේ ව්‍යසනය සිදුුණේ ඒ හිටපු මුස්ලිම් අන්තවාදීන් කණ්ඩායමක් ගේ ක්‍රියාවක් හැටියට කියන එක. හැබැයි එතනින් ඔවුන් නවතින්නේ නැහැ. ඔවුන් ප්‍රශ්නාර්ථයක් ඉදිරිපත් කරනවා මේ ව්‍යසනය පිටුපස ඊට වඩා ගැඹුරු සත්‍යතාවයක් තියෙනවයි කියන සැකය ඔවුන් ඉදිරිපත් කරනවා. එම නිසා විමර්ශන කටයුතු සිදුවන්නට ඕනෑයි කියලා ඔවුන් නිර්දේශ කරනවා. මේ ව්‍යසනයේ පිටුපස සැඟවිලා තියෙන ඒ හස්තයන් මොනවද කියන එක හොයලා බලන්න. දැන් මේ කරුණු අපිට එන්නේ මේ බොහොම මෑතක. ඒ කියන්නේ මුල්ම තිබ්බ ඒ කොමිසන් වාර්තාව අපිට ලැබෙනකොට අවුරුදු 4කුත් පහු වෙනවා. එතකොට මේ කරුණ ඉතාම වැදගත් කරුණක්. ඒ කියන්නේ මේක ගොනු කරන්නට බෑ. මේ සිදුවෙච්ච ව්‍යසනය ගොනු කරන්න බෑ ඒ මරාගෙන මැරෙන බෝම්බකරුවන් මතින් විතරක්. ඊට වඩා දීර්ඝ ගවේෂණයක් තුළින් මේක පිටුපස සැලසුමක් තිබ්බද, මේක පිටුපස හස්තයක් තිබ්බද, අදෘශ්‍යමාන හස්තයක් තිබ්බද කියන එක හොයලා බලන්නට කියලා ඔවුන් නිර්දේශ කරනවා. දැන් එහෙම දෙයක් සිද්ධ වුණාද කියලා අපි දන්නේ නැහැ. එහෙම විමර්ශනයක් අපි දන්න තරමින් නැහැ. එහෙම දීර්ඝ විමර්ශනයක් ඒ පැත්තෙන් සිද්ධ වුණාද කියලා. එතකොට අපිට ඒ විජිත මලල්ගොඩ ඒ කොමිසම් වාර්තාවෙන් මේ සුවිශේෂී කරුණ
අපිට ලබා ගැනීමට පුළුවන්. දෙවනුව අපි අධ්‍යයනය කළා පාර්ලිමේන්තු කාරක සභාවක් පත් කළා තිබ්බා ඒ ආණ්ඩුවේ කාලේ. එතකොට ඔවුන්ගේ වාර්තාව අපි අධ්‍යයනය කළා. ඒක බොහොම ප්‍රසිද්ධියේ ඉදිරිපත් කරපු වාර්තාවක්. ඒක ඒ මොනවාද සමාජ මාධ්‍ය හරහා ඒ වගේම ඔවුන්ගේ වෙබ්සයිට් එකක ඒක දාලා තිබ්බා. මේ කරුණු අපිට ගන්නට පුළුවන් වුණා. නමුත් එහෙත් ඒ කරුණ තුලත් අපිට සුවිශේෂී කාරණාවක් හඳුනා ගන්නට පුළුවන් වුණා. ඒකේ තිබ්බ සාරාංශය. ඒකේ ප්‍රශ්නාර්ථයක් එතනත් නගනවා. ඒ ප්‍රශ්නාර්ථය තමයි මේ ව්‍යසනය සැලසුම් කරන්න ඇත්තේ ඉදිරියේදී පැමිණෙන ඡන්දයකට වාසියක් ලබා ගැනීම සඳහාද කියන ප්‍රශ්නය විමර්ශනය කිරීම ඉතාම වැදගත් කියලා. මම හිතන්නේ ඒක සුවිශේෂී කාරණාවක් හැටියට අපි දකිනවා එළියට ආපු එළි දක්වපු. නැත්තම් ඒ පාර්ලිමේන්තු කාරක සභාවෙන් කියවුණු. හැබැයි ඒ සම්බන්ධව ඊට පස්සේ විමර්ශනය සිද්ධ වුණාද නැද්ද කියන එක අපි දන්නේ නැහැ. අපිට ඒක ලොකු ප්‍රශ්නයක්. එතකොට කතෝලික සභාවක් හැටියට සහ මේ ව්‍යසනය ගැන යුක්තිය හොයාගෙන ගමනක ඉන්න කණ්ඩායමක් හැටියට අපි මේ කරුණු ගැන බොහොම උනන්දුවෙන් හොයලා බලනකොට අපිට නිරන්තරයෙන්ම අහන්නට වෙන ප්‍රශ්නයක් වෙන්නේ ඇයි මේව හංගන්නේ? ඇයි මේ විමර්ශන කටයුතු හරි විදිහට සිද්ධ වෙලා නැත්තේ? ඒ වගේම මොනවද මේකේ හංගන්න තියෙන්නේ? මේක ඒ 8 දෙනෙක්ගේ 9 දෙනෙක්ගේ ජීවිත කැපකිරීමක් නැත්නම් ඔවුන්ගේ ජීවිත විනාශයක් එක්ක වුණ ව්‍යසනයක් විතරක්ද කියන එකට වඩා ඊට ඔබ්බෙන් ගිහිල්ලා ඒකට සැලසුම් සහගත සැලස්මක් එක්ක සිදුවෙච්ච කාර්යයක් කියන එක අපිට ඉඟි කරන අවස්ථා අනන්තයි මේ කොමිසන් වාර්තාව තුළ. නමුත් ඒ ඔස්සේ වුණ ගවේෂණ, ඒ ඔස්සේ වුණ විමර්ශන මොනවද කියන ඒවා අපිට හොයාගන්නට බැරුව ගිහිල්ලා තියෙනවා තාම. ඉතින් ඒ නිසා අපිට හොඳටම විශ්වාසයි මේ විමර්ශන හරියාකාරව සිද්ධ වෙලා නැහැ. එතකොට මේ ඉදිරිපත් වෙච්ච කරුණු ලියවිල්ලකට විතරක් සීමා වෙලා මේවා ඔය හමස් පෙට්ටියේ දාලා තියෙන දේවල් බවට විතරක්පත් වෙනවා. ඊට අමතරව මේ වෙනින් විදිහේ වැඩපිළිවෙලක් කරාගෙන ගිහිල්ලා මේක ඉක්මනට අවසන් කරන නැත්නම් ඒක ඉවරයක් කරලා දාන ක්‍රියාදාමයක පාලන තන්ත්‍රයේ ඉන්න බවයි අපිට හැඟෙන්නේ. ඒ නිසා අපි නිරන්තරයෙන්ම හඬාවදි කළා යුක්තිය සොයාගෙන මිසක් මේක පිටපස්සෙ තිබ්බ සත්‍ය එලිදරව් කරගන්නා තුරු අපි මේ සටනේ ඉන්නවයි කියලා. මම හිතන්නේ එයයි අපිට මේ කරුණු ඒ විමර්ශන දෙක ඔස්සේ එකක් විජිත මලල්ගුඩ කොමිසන් සභා ඒ වාර්තාව සහ දෙවනුව පාර්ලිමේන්තු කාරක සභා වාර්තාවෙන් ගොනු වෙච්ච කරුණු දෙකක් ඔස්සේ අපිට නගන්නට තියෙන ප්‍රශ්නේ. සුවවීමේ ප්‍රයත්නය ළඟා කරගන්නට පුළුවන් වෙන්නේ අනිවාර්යයෙන්ම සත්‍ය හෙළිදරව් කරගත්තොත් විතරයි. සත්‍ය එළිදරව් වෙන්නේ අවංකවම මේ තියෙනා විමර්ශන අහවර වෙනකම්. එතකොට අපි විශ්වාස කරනවා සියලුම දෙනාට මේක වින්දිතයන් වෙච්ච අයට මේ ගැන උනන්දුවෙන් කටයුතු කරන අපි සියලු දෙනාටම ඒ සිත්සාමය සිත්සුවය ඇති කරගන්නට පුළුවන් වෙන්නේ මේ ප්‍රහාරය පිටුපස්සේ තිබ්බව ඒ හොයාගන්නට අපහසු වෙලා තියෙන ඒ සත්‍ය සොයා ගැනීම තුල පමණයි. එහෙම නොවුනොත් අපි විශ්වාස කරනවා එහෙම සාමයක් අපිට ලබා ගන්නට හම් වෙන්නේ නැහැ කියලා. එහෙම සාමවල තියන්නේ අර කනත්te විතරනේ. කනත්te ගහලා තියෙනවා සමාදානයේ සැතපේවා.
හැබැයි අපි දන්නවා පොළොව යට හැම කෙනාගේම ජීවිත ශරීර ජරාපත් වේගෙන යනවා. මම හිතන්නේ එහෙම නි දෙයක් නෙමෙයි අපි බලාපොරොත්තු වෙන්නේ. බලාපොරොත්තු වෙන්නේ නියම සිත්සෝයක් සඳහා නම් සත්‍ය හෙළිදරව් විය යුතුයි කියලා. ඉතින් ඒ සත්‍ය හෙළිදරව් කරා ගන්නකම් මම හිතන්නේ අපිට ක්‍රියාදරයන් හැටියට මේ ගමනේ රැඳෙන්නට සිදු වෙනවා. ඉතින් ඒ කාරණාව තමයි අපි නිරන්තරයෙන්ම ඉදිරිපත් කරන්න කැමති වන්නේ. මේ සත්‍ය හොයාගන්නට උදව් කරන්නට පුළුවන් වෙන්නේ ඇත්තටම මේ පාලන තත්ත්වයට. උන්ට පුළුවන්කමක් තියෙනවා නම් නිර්භීතව කාගේවත් ජීවිත නැත්තම් කාගේවත් තනතුරු රැකගන්නේ නැතුව හරි විමර්ශන කරලා හරි විමර්ශන කරන්න ඉඩ දීලා මේ කරුණු කාරණා එළිදරව් කරා ගන්නට ඉඩ දෙන්න මම හිතන්නේ එතන තමයි හැම කෙනාගේම විමුක්තිය නිදහස සැනසීම තියෙන්නේ කියලා එකයි මගේ විශ්වාසය. අපි ජීවත් වෙන්නේ 12 වෙනි 13 වෙනි ශතවර්ෂවල නොවේ. අපි ජීවත් වෙන්නේ 21 වෙනි ශතවර්ෂයේ. මේ අපි ජීවත් වෙන වර්තමාන ලෝකයේ අපරාධයක් සිදු වුණු විට ඒ අපරාධය සම්බන්ධයෙන් පරීක්ෂණ පවත්වලා ඒ අපරාධයට සුළුමුළ සොයලා එහි වගකීතු අය එයි වර ඒට සම්බන්ධ අයට දඬුවම් දීම සාමාන්‍යයෙන් සිවිල් සමාජයේ පිළිගත සන්නා සාම්ප්‍රදායික විතරක් නෙවෙයි ඒක එක්තරා විදිහක සංස්කෘතිමය සදාචාරාත්මක යථාර්ථයක්. අපි අද ජීවත් වෙන්නේ 22 වෙනි ශතවර්ෂයේ වත් අපිට කනගාටු වෙන තුව කියන්නට වෙනවා අපි ජීවත් වෙන මේ රට ඇත්තටම තාමත් සදාචාරය දන්නේ නැති යුක්තිය කියන දේ මොකක්ද කියන එක හඳුනාගත්තේ නැති සත්‍ය එළිදරව් කිරීම පොදු මානසික අවශ්‍යතාවයක් හැයි පිළිගන්නට බැරි වෙලා තියෙන ම්ලේච්ඡ ජනතාවක්ද කියන ප්‍රශ්නය අපි අපෙන් අසාගත යුතු වෙනවා. මේ විශේෂයෙන්ම මේ පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් මේ වන විට අවුරුදු 4 මාසයක් ගත වෙලා මේ වනකම් සිදු වෙලා තිබෙන දේවල් ගැන විමර්ශනාත්මකව බලනකොට නිරීක්ෂණාත්මකව හිතනකොට පැහැදිලියි අපි ඇත්තටම අපි ගැන කනගාටු විය යුතුයි. අපේ රට ගැන අපි දුක් විය යුතුයි. අපේ නීති පද්ධතිය සහ මේ නීතිය ක්‍රියාත්මක කිරීම පුද්ගලයන් සම්බන්ධයෙන් ඒ වගකීත්වයන් සම්බන්ධයෙන් අපි ලැජ්ජා විය යුතුයි. මොකද ඒ ආයත තාමත් ඒ ලැජ්ජාව කියන දේ තාමත් ළඟා වෙලා නැති බවයි අපිට පේන. රොවන්සිල්ලා පේතුමා පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් මේ වන විට එළිදැක්වී තිබෙන මලල්ගොඩ කොමිසම් වාර්තාව සහ එහි සත්‍යතාවයේ සොයා ගැනීම වළක්වා ගන්නට දරන උත්සාහය පැහැදිලි කළා. ඒ වගේම පාර්ලිමේන්තු කාරක සභහ වාර්තාවට සිදු වුණ දේ එතුමා පැහැදිලි කළා. මා කැමති මෙතනදී ජනාධිපති කොමිසම් වාර්තාව සම්බන්ධයෙන් කතෝලික සභාව නියෝජනය කරන පියතුමෙක් හැටියට අපිට කියන්නට ඉතුරු වෙලා තියෙනවා. අවුරුදු 4 මාසයක් ගිහිල්ලා තියෙනවා ජනාධිපති කොමිසමක් පත්කනු ලැබුවා හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා විසින්. එම කොමිසමේ ඒ වගකීම බාරගත්තේ ශ්‍රේෂ්ඨාධිකරණ විනිශ්චයකාරවරුන් විසින්. නීතිය දන්න, නීතිය සම්බන්ධයෙන් සොයා බැලීම කරන්නට හැකියාව ඇති, නීති පද්ධතීන් සම්බන්ධයෙන් අධ්‍යයනයක් කර ඇති පුද්ගලයන් විසින් තමයි මේ ජනාධිපති කොමිසම් වාර්තාව සකස් කරනු ලැබුවේ එහි පරීක්ෂණ අවසාන වූයින් පසුව. දැන් අපි බොහොම සරලව බැලුවොත් එහෙම මේ වන විට අපිට ජනාධිපති කොමිසම් වාර්තාවේ නිර්දේශ ඉදිරිපත් වෙන කොටස ඒ කොටස අපිට ලබා ගන්නට හැකියාව ලැබුණා දැන් අවුරුද්දකට වගේ කාලයකට පෙර. අපි පැහැදිලිව මේ ගැන අධ්‍යයනය කරද්දී පැහැදිලි වෙනවා කොමිසම් සභාව නිර්දේශ කරනවා හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාට සහ නිලන්ත ජයවර්ධන මැතිතුමන්ලා දෙදෙනාට විරුද්ධව අපරාධ නඩු පැවරීම සිදු කළ යුතුයි කියලා. දැන් ජනාධිපති කොමිසම් වාර්තාවක් ශ්‍රේෂ්ඨාධිකරණ විනිශ්චයකාරවරුන් විසින් සකස් කරන ලද නිර්දේශයක් ජනාධිපති කොමිසම් වාර්තාව එළිදැක්වීමෙන් පසුව අවුරුදු ගණනාවක් ගිහිල්ලත්
ඒදේ කාමත් සිදු වෙලා නැහැ. අපි ප්‍රශ්න කරනවා ඇයි මේක තාමත් වෙන්නේ නැත්තේ? ජනාධිපති මෛත්‍රීපාලන සිරිසේන මැතිතුමා මේ වන විට චෝදනා කරනවා කතෝලික සභාවට අවශ්‍යයි එතුමාව මරාගෙන කන්න. අපි පැහැදිලිව සඳහන් කරනවා අපිට කාවත් මරාගෙන කන්න ලේපි පාසයක් අපිට නැහැ. නමුත් අපිට තියෙනවා ශිෂ්ට සමාජික ජීවත් වන ජනතාව හැටියට අපරාධයක් සිදු වුණායින් පස්සේ ඒ සම්බන්ධයෙන් පරීක්ෂණයක් සිදු වෙලා ඒ නිර්දේශයක් ඉදිරිපත් වුණායින් පස්සේ අපරාධය සම්බන්ධයෙන් නිර්දේශ කරන කාරණාව ඉටු වෙනවා දැකීම අපි සාමාන්‍ය සිවිල් ජනතාව හැටියට ඒක අපි කරන සාධාරණ ඉල්ලීමක්. එහි මොකක්ද තියෙන වරද්ද අපි මේ සම්බන්ධයෙන් ප්‍රශ්න කරනවා. ඒ වගේම මේ ජනාධිපති කොමිසම් වාර්තාව විසින් ඉදිරිපත් කරනු ලැබූ ඊළඟ නිර්දේශය තමයි දේශබන්දු තෙන්නකෝන් මැතිතුමාට සහ තවත් පොලිස් නිලධාරීන් කීප දෙනෙකුට සම්බන්ධයෙන් තමුන්ගේ ඒ දෙපාර්තමේන්තුවේ විමර්ශනයක් සිදු විය යුතු බව. දැන් මේක ඉදිරිපත් වෙලා මේක ප්‍රසිද්ධ වෙලා දැන් අවුරුදු ගණනාවක් ගිහිල්ලා තියෙනවා. අවුරුදු 4යි මාසයක් අපරාධයට ගත වෙලා තියෙනවා. මේ නිර්දේශ ඉදිරිපත් කරලා මේක ප්‍රසිද්ධියට පත් කරයින් පස්සේ ඒකටත් තව අවුරුදු ගණනක් ගිහිල්ලා තියෙනවා. පළවෙනි නිර්දේශය තාමත් ඉෂ්ට වෙලා නැහැ. දෙවෙනි නිර්දේශයේ සම්බන්ධයෙන් නොත් අපිට කියන්න තියෙන්නේ එකම දෙයක්. කතෝලික සභාව මේ සම්බන්ධයෙන් අපි බොහොම විමර්ශනාත්මකව අපි සෙවිල්ලෙන් සිටිනවා. මේ මැයි මාසේ 3 වෙනිදා. ඒ කියන්නේ මේ අපි ඉන්නේ මැයි මාසේ 21 වෙනිදා. මැයි මාසේ 3 වෙනිදා පොලිස් කොමිසමේ හිටපු සභාපති චන්ද්‍රා ප්‍රනාන්දු මහත්මයාගේ නායකත්වයෙන් සමන්විත එම කණ්ඩායම විසින් ඔවුන්ගේ සේවා කාලය අවසන් වෙන්නට දින කිහිපයකට පෙර ඔවුන් පත් කරනවා අලුත් කමිටුවක්. මේ නිර්දේශ ක්‍රියා කිරීමේ එම යෝජනාව ඉෂ්ට කිරීම සම්බන්ධයෙන් පත් කරන ලබු කමිටු. අපි මේ සම්බන්ධයෙන් සොයා බලනකොට අපිට පැහැදිලිව පේනවා පොලිස් දෙපාර්තමේන්තුවේ නීතියට අනුව පොලිස් නිලධාරියෙකුට විරුද්ධව යම්කිසි පරීක්ෂණයක් කරන්නට නම් එම පොලිස් නිලධාරියා විසින් හෝ නිලධාරීන් කණ්ඩායම විසින් තමුන් ඒ ගැන වගකීම බාර ගන්නවද වරදිකරුද නිවැරදිකරුද කියලා එයින් ප්‍රකාශ කිරීමෙන් පසුවයි ඒ කමිටුව ක්‍රියාත්මක විය යුතු වන්නේ. එවැනි දෙයක් සිදු නොවී තිබුණත් චන්ද්‍රා ප්‍රනාන්දු නැමැත්තාගේ නායකත්වයෙන් යුතු පොලිස් කමිටුව විසින් දේශබන්දු තෙන්නකෝන් මැතිතුමාව සම්බන්ධයෙන් විනය පරීක්ෂණයක් කිරීම සඳහා අලුතෙන් කමිටුවක් පත් කර තිබෙනවා. දැන් මෙතනදී අපිට පැහැදිලි පළවෙනි නිර්දේශය තාම ක්‍රියාත්මක වෙලාවත් නැහැ. ඒදී ඒ ක්‍රියාත්මක වීම සම්බන්ධයෙන් කිසිම පියවරක් අරගෙන නැහැ. දෙවෙනි නිර්දේශය සම්බන්ධයෙන් අපිට පේනවා මේ වටේ යන නැත්තම් මේක කරකවන්න හදන නැත්තම් මේක එක්තරා විදිහක අපි ඉංග්‍රීසියෙන් කියනවා මේ මැනිපියුලේට් කරන්න මේක මේක තමුන්ට අවශ්‍ය විදිහට මේක කරගන්න උවමනාව ඇතිවා දෝකේන සැකේ ඇති වෙන ආකාරයට මේ කමිටුව පත් කර තිබෙනවායි කියලා අපිට පැහැදිලි වෙනවා. අලුතෙන් පත් වුණු පොලිස් කමිටුවේ ඒ නායකත්වයට සහ ඒ සමාජිකයින්ට අපි යෝජනා කරනවා කරුණා කරලා චන්ද්‍රා ප්‍රනාන්දු මහත්මයාගේ ඒ නායකත්වයෙන් තු ඒ පොලිස් කමිටුව විසින් පත් කරනු ලැබූ එම යෝජනාව නැත්තම් ඒ කමිටුවේ ඒ තීන්දුව සම්බන්ධයෙන් නැවත වතාවක් කරුණු විමසයි යුතුයි කියලා අපි යෝජනා කරනවා. මොකද දිගින් දිගටම අපිට පේනවා අපරාධය සිදු වුණා. අපරාධය සම්බන්ධයෙන් පරීක්ෂණ යම් ප්‍රමාණයකට සිදු වුණා. අපිට සම්පූර්ණයෙන් ඒ ගැන සතුටු විය හැකි නොවුණත් සිදු වෙච්ච විමර්ශන වලින් ඉදිරිපත් වෙලා තියෙන නිර්දේශ වලින් ඒ එකක්වත් හරියාකාරව සිදු නොවීම ගැන අපිට තියෙන්නේ බලවත් කනගාටුවක් සහ මේ රට ගැන අපේ ජනතාව ගැන මේ රටේ නීති ක්‍රියාත්මක වීම සම්බන්ධයෙන් අතිශය ශෝකජනක තත්ත්වයක්. මොකද කෙනෙකුට හිතෙන්න පුළුවන් මේ රටේ අපරාධ කොච්චර වෙලා තියෙනවද? මිනිමරුම් කොච්චර වෙලා තියෙනවද? විවිධ චරිත විවිධ මිනිසුන්ව ජන සංහාර විනාශ වෙලා තියෙනවද? ඒ හැම අපරාධයක් සම්බන්ධයෙන් කවුරුත් කතා කරන්නේ නැහැ. ඇයි කතෝලික සභාව
මේ එක සිද්ධියක් සම්බන්ධයෙන් කතා කරන්න කියන ප්‍රශ්නය සහ ඒ චෝදනාව සමහර වෙලාවට ඉදිරිපත් වෙනවා. අපි ඒ ගැන කනගාටු වෙනවා. මොකද අපි මිනිසුන් හැටියට ජීවත් වෙනවා නම් ශිෂ්ට සම්පන්න සමාජික ජීවත් වෙනවා නම් නීතිය සම්බන්ධයෙන් අපිට යම්කිසි විශ්වාසයක් තියෙනවා නම් මා ඉස්සෙල්ලා සඳහන් කරා වගේ අපි ජීවත් වෙන්නේ 21 වෙනි ශතවර්ෂයේ නම් ඕනම රටක කවුරුන් කොයි ආකාරයෙන් අපරාධයට ලක් වුණත් අපි ශිෂ්ට සමාජයක සිදුවන දේ තමයි ඒ අපරාධය සොයා බැලීම ඒ සම්බන්ධයෙන් පරීක්ෂණ අවසන් කිරීම ඒ නඩු කටයුතු ක්‍රියාත්මක කිරීම සහ ඒ සත්‍යතාවයේ ඉලදක්වීම සහ වරදකරුවන්ට දඬුවම් දීම අපි මේ රටේ ජනතාවගෙන් ප්‍රශ්න කරනවා අපි මෙච්චර කාලයක් මේ රටේ ඉතිහාසයේ පුරාම අපරාධ සිදු වෙලා තියෙනවා මේ අපරාධ සම්බන්ධයෙන් කවුරු කවුරු හරි කෙනෙක් ජීවිතයක් සිරපත් වුණා නම් ඒ නැති වුණේ මිනිස්සේ ඒ මිනිස්යාට පවුලක් ඉන්න පුළුවන් දරුවෝ ඉන්න පුළුවන් දෙමව්පියෝ ඉන්න පුළුවන් ඒ පුද්ගලයාට සම්බන්ධ විවිධාකාර කණ්ඩායම් සිරෙන්න පුළුවන් ඒ හැමෝටම අයිතියක් තියෙනවා එක හා සමාන අයිතියක් තියෙනවා අපරාධය උනේ කොහොමද කවුද මේ අපරාධය කරේ මොකද්ද මේක සත්‍යය මේකේ යුක්තිය ඉෂ්ට වෙන්නේ කොයි ආකාරයකද කියලා දැන ගැනීම සහ ඒ ක්‍රියාත්මක වීම ඒක මනුෂ්‍ය අවශ්‍යතාවය සදාචාරයේ කොටසක් ශිෂ්ටාචාර වීමේ එක ලක්ෂණයක් එතකොට කතෝලික සභාව හැටියට අපි මේ අවස්ථාවේදී මේ අද දවසෙත් මතක් කරනවා ඇයි මේ ශිෂ්ට සම්පන්න විදියට සිදු කළ හැකි දේ ශිෂ්ට සම්පන්න විදියට සිදු නොකරන්නේ ඇයි එතකොට අපිට ස්වභාවික සැකයක් තියෙනවා දැන් පොලිස් කොමිසමේ ජනාධිපති කොමිසම වාර්තාවේ නිර්දේශ තියෙනවා නම් ඒ නිර්දේශ ක්‍රියාත්මක කරන්න බැරි නම් ඒ නිර්දේශ ක්‍රියාත්මක කිරීම සඳහා පත්කරන කමිටුවත් විවිධාකාර යටිමඩි ගැහින් වලින් විවිධාකාර තමුන්ට අවශ්‍ය චරිත පත්කර ගැනීම තුලින් දැන් මේ මැයි මාසයේ 3 වෙනිදා වෙච්ච පත්වීම තුලත් අපිට පැහැදිලි වෙන්නේ ඒ කාරණාවම තමයි. එතකොට අපි ප්‍රශ්න කරනවා ඇයි මේ විදිහට මේ අපරාධය ගැනත් සිදු වෙලා තියෙන සෑම අපරාධයක් සම්බන්ධයෙන්ුත් අපිට මොකක්ද මේ වෙලා තියෙන විනාශය? ඇයි අපි මේ රටේ මිනිසුන් හැටියට මේ ගැන කතා නොකරන්නේ? ඇයි අපි මේ සම්ප්‍රදාය නවත්වන්නේ නැත්තේ? අන්න ඒ ප්‍රශ්නය මං හිතන්නේ අපි සමෝම මේ ශ්‍රී ලාංකික ජනතාව හැටියට අපි අපේ නසාගත යුතුයි. අපි ඒ සම්බන්ධයෙන් අපි තීරණාත්මකව නැගසී යුතුයි කියලා මම මේ අවස්ථාවේදී සඳහන් කරා. විශේෂයෙන්ම දේ තමයි දැන් උභහන විදිහට මේ පාස්කු බෝම්බ ප්‍රහාරයේ සැලසුම් සාගතද ඒක පිටිපස්සේ කුමන්ත්‍රණයක් තියෙනවද කියන කාරණාව අහනකොට පැහැදිලිව අපිට තියෙන උත්තරේ තමයි ඔව් බැලූ බැල්මට සහ ඒ ගැන ගවේෂණාත්මක හොයලා බලපුවම ඒ පිටිපස්සේ සැලසුම් සාගත කුමන්ත්‍රණයක් තියෙනවා මේක පිටිපස්සේ දේශපාලන අරමුණු තියෙනවයි කියන එක පැහැදිලිවම මේ පිටිපස්සේ තියෙනවයි කියන එක පේනවා ඒක ඔප්පු වෙන කාරණා තමයි එකක් තමයි පාර්ලිමේන්තු තීරීම් කාරක සභා වාර්තාව ඇතුළේ තියෙන පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් කරන ලද ඊට අමතරව මලල්ගොඩ කමිටු වාර්තාව හරියට කියවලා බැලුවත් ඒක ඇතුළේ හරි ලස්සනට විග්‍රහ කරලා තියෙනවා ඒ සියලු දේවල් ඊට අමතරව පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් පත් කරන ලද ජනාධිපති කොමිෂන් සභා වාර්තාව ඇතුළේ තියෙනවා ඊටත් අමතරව ශානි අභිෂේකර මාත්මයා දුන්නු ඒ දියුරුම් ප්‍රකාශ කියවලා බලනකොට ඒක ඇතුළේ ඒ හා සම්බන්ධයෙන් ගොඩාක් කරුණු කාරණා තියෙනවා එතකොට මේ සියලු කරුණු කාරණා මේ තියෙන කුමන්ත්‍රණයක් සහ මේක මේ සැලසුම් සාගත එකක් කියන්න තියෙන කරුණු හැම එකක්ම හංගලා යට ගහලා මග ඇරලා තමයි මේ පරීක්ෂණ කටයුතු කරන්නේ. ඒක තමයි මේකේ තියෙන හරි ලස්සනම වැඩේ. ඒවා පේන්න තියෙනවා. මේ යනකොට හරි ලස්සනට මේ විග්‍රහ කරලා තියෙනවා. හැබැයි ඒවා මතු කරන්නේ නැහැ. අර වැඩක් නැති කාරණා මතු කරන. එහෙම නැත්නම් මේ සම්බන්ධයෙන් කතා කරන කාට හරි ප්‍රියාදරේට යම් කිසි කාරණාවක් කරනවා. ඒ වගේ කාරණා තමයි මේ වෙලාවේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව කරමින් ඉන්නේ. දැන් සරල හොඳම කාරණාවක් අපි ගත්තාම මේ පාස්කු බෝම්බ ප්‍රහාරයට කලින් ගත්තාම මේ මුස්ලිම් කණ්ඩායම් ගත්තාම මුස්ලිම් කණ්ඩායම් වල කණ්ඩායම් දෙකක් ඉන්නවා එකක් සාමාන්‍ය මුස්ලිම්වරු සහ අන්තවාදී මුස්ලිම් සංවිධාන. එතකොට මේ අන්තවාදී මුස්ලිම් සංවිධාන එකක් තමයි ඔවුන් රජයේ බුද්ධිංශ සමාජිකව විදිහට වැඩ කරනවා. මේ අන්තවාදී කණ්ඩායම්. දැන් අන්තවාදී කණ්ඩායම් ඉන්නෝනේ එළියනේ සාමාන්‍ය මිනිස්සුන් ඇතුලේ ඉන්නෝනේ. දැන් ඒ අය තමයි ඉන්නේ බුද්ධිංශ ඇතුලේ. එතකොට ඒ අයට රජයේ ආරක්ෂක අමාත්‍යාංශයේ ගිණුම් වලින් පඩි ගෙවනවා. දැන් එතකොට ඔවුන් කරන ක්‍රියාවලට විරුද්ධව කතා කරන වෙනත් සිංහල බෞද්ධ අනිත් ආගමික සංවිධානවල වෙනත් සංවිධානات තියෙනවා. එතකොට ඒ අයට පඩි ගෙවලා තින්නෙත් මේ ආරක්ෂක අංශවල ගිණුම් වලින්. එතකොට මේ දෙපිලටම
මේ ගහමරා ගන්න දෙපිටටම මේ ගෙවලා තින්නේ එකම බුද්ධියංශය. ඒකට මේගොල්ලෝ දෙගොල්ලම නඩත්තු කරලා තින්නේ එකම කණ්ඩායම් ගන්න. ඒකම ඇති හොඳටම ඇත්තටම මේක මේ කවුද මේ මේ නාට්‍යයේ දුෂ්ටයාසා වීරයා දෙගොල්ලන්ව හැන්ඩල් කරේ කවුද කියන එක තේරුම් ගන්න. ඊළඟට ඒ වගේ නාට්‍යයක් මේ දවස්වලත් ක්‍රියාත්මක වෙනවා. ඒ තමයි අර පාස්ට ජෙරම් ඊළඟට ඌබර්ට් ඒන්ජල් කියන දෙන්නට මේ දවස්වල දිගට හරහාට පහර ගන්නවා. එතකොට මේ පහර ගන්න කණ්ඩායම් ටිකත් අනිත් පැත්තේ ඉන්නවා. මේ දුෂ්ටයාසා වීරයා. එතකොට මේ දුෂ්ටයාසා වීරයා දෙන්නම කාත් එක්කද ඉන්නේ කියන එක හරියට හොයලා බලපොත් මේ පිටපත කාගෙද කියන එක හොයාගන්න. මේ තමයි මේ තියෙන පාස්කු බෝම්බ ප්‍රහාරය පිටවසේ දින්නේ මේ ගුවන්තරේම තමයි. පැහැදිලි ලෙස මේක අපිට බලු බැලමට හරියටම පේන කාරණාවක්. විශේෂ කාරණා කිහිපයක් මම මතු කරන්නම් මෙහිදී. මේක ඇත්තටම කුමන්ත්‍රණයක් දේශපාලන අරමුණක් සහ මේක පිටිපස්සේ විවිධ අය මේක වහන්න හදනවයි කියන කාරණාව. ඒ තමයි මේ පාස්කු බෝම්බ ප්‍රහාරය පිටිපස්සේ තියෙන පුලස්තිනි මහේන්ද්‍රන් එහෙම නැත්නම් සාරා ජස්මින් කියන ඒ කාන්තාව සම්බන්ධයෙන් තියෙන කාරණාව. එතකොට ඒක අරන් බලපුවම පැහැදිලිව පේනවා විශේෂයෙන්ම අර සයින්ද මරන්දුවලදී පුපුර ගන්නවා බෝම්බයක්. ඒ බෝම්බේ පුපුර ගත්තට පස්සේ එතනදී 16 දෙනෙකුගේ සිරුරු හම්බ වෙනවා. ඒ 16 දෙනෙකුගේ සිරුරු නම් ගම් මැතුව මේ කවුද 16 දෙනා DNA පරීක්ෂා කළා. 16 දෙනෙක් හිටියා. මේ තමයි ඒ 16 දෙනා කියලා හඳුර ගන්නවා. හඳුරගෙන එතන කිසිම වෙලාවක සඳහන් වෙන්නේ නැහැ හඳුනා නොගත් සිරුරක් සහ 17 වෙනියෙක් හිටියයි කියලා. හඳුනා නොගත් සිරුරක් සහ 17 වෙනියෙක් හිටියයි කියලා කිසිම දවසක කිසිම වෙලාවක එතන වාර්තා වෙලා නැහැ. හැබැයි දැන් මේ වන විට සාරා ජස්මින් ගේ DNA පරීක්ෂණ කරලා සාරා ජස්මින් එතන හිටියයි කියලා ඔප්පු කරන්න හදනවා. සාරා ජස්මින් ගේ DNA දෙපාරක් පරීක්ෂා කරනවා. ඒ දෙපාරම ඒ සාරා ජස්මින් නෙමෙයි කියලා ඔප්පු වෙනවා. ඊට වසර ගණනාවකට පස්සේ වෙන්න ආයෙත් සාරා ජස්මින් ගේ DNA කියන එක එතනට යනවා. එතකොට මේ 17 වෙනියෙක්යි මෙතනට රිංගවන්න හදන්නේ. මොකක්ද මේ අලුත් කතාව කියන කාරණාව එතනට පැහැදිලිව මෙනවා. එතකොට ඊළඟට තියෙන ලොකුම මේක තමයි මේ DNA පරීක්ෂණයේ තුන්වෙනි දෙවෙනි පරීක්ෂණේ කරන්න කියන්නේ කවුද? දැන් අපි එකපාර්ට වසර ගණනාවක් ගිහලා තුන්වෙනි DNA පරීක්ෂණයක් කරනකොට ඒ කරන්න පදනමක් තියෙනවනේ. මොකක් හරි අධිකරණ නියෝගයක් දෙන්න ඕනේ. නීතිපති නියෝගයක් දෙන්න ඕනේ. එක ජනාධිපති නියෝගයක් නියුත් කරන්න ඕනේ. පොලිස්පති නියෝග කවුරු හරි එහෙම කෙනෙක් නිකුත්. දැන් මේ කවුරුත් නියෝග නිකුත් කරලා නැහැ. කවුරු හරි මේක මේ හදිස්සියේ කරලා මේක ඉවර කරලා සාරජස්පින් හරි යා මැරිලා දැන් මේ වැඩේ ක්ලෝස් කර කියලා ක්ලෝස් කරන්න ඕනාවට මේ කුමන්ත්‍රණය තාම ක්‍රියාත්මක කරනවා. ඒක තමයි ඔප්පු කරන්න පුළුවන් ලස්සනම දේවල් ටික. මේක තාම ක්‍රියාත්මක කරන ඉන්ද සාරජස්පින්ව කොහොම හරි කාට හරි මරන්න ඕන කරලා තියෙනවා. දැන් ප්‍රශ්නේ තියෙන්නේ සාරජස්මින් මරන්න මැරුණයි කියලා ඔප්පු කරන්න තියෙන එකට වඩා බරපතල විදිහට සාරජස්මින් ජීවත් වෙනවායි කියලා කියන්න පුළුවන් සාක්ෂි ඔප්පු වෙලා තියෙනවා. ඒ තමයි එකක් තමයි එදා ඒ සයින්ද මරන්දු බෝම්බේ පිපුරුණාට පස්සේ බෝම්බේ 100 මැරෙන්නේ නැතුව 100 මේ නැති වෙලා 100 එන හාදියා සඳහන් කරනවා. ඒ සාක්ෂි වල තියෙනවා වාර්තාවල හාදියා සඳහන් කරලා තියෙනවා සාරජස්මින්ගේ කටහඬ ඇහුණා. ඇය එතන හිටියයි කියලා හැට හැඟුණයි කියන කාරණා. එතකොට හරිද? ඊට අමතරව ඒ බෝම්බේ පුපුරලා තව කාලයකට පස්සේ කලවංචි ගුඩි පොලිසිය එතකොට ඒ හිටපු අපරාධ කොට්ටාසේ මේ අත්තඩංගුවට ගන්නව රතවාහන ස්ථානාධිපතිව අබුබකර් කියන නිලධාරියා. එතකොට දැන් මේ අබුබකර්ම අත්තඩංගුවට ගන්නේ සාරාජස්මින්ව වාහනයක දාගෙන අරන් ගිහිලා රටින් පන්නන්න හදනවයි කියන පදනමම. එතකොට ඒ කියන්නේ සාරාජස්මින්ව ඔහු වාහනයක දාගෙන යනවා දැකපුවායි ඉන්නවා සහ ඒ සාක්ෂි කට උත්තර තියෙනවා. එතකොට ඔහු අත්තඩංගුවටත් ගන්නවා. එතකොට මේකෙන් තහවුරු වෙනවා බෝම්බේ පුපුරලා ටික කාලයකට පස්සේ සාරාජස්මින් හිටියයි කියන එක මැරෙන්නේ නැතුව. මේක පැහැදිලිවම එතකොට ඒස. එතකොට දැන් මේම වෙන විට ඉන්නේ අබුබකර් කියන නිලධාරියා. එතකොට අත්තඩංගුවට අරන් ඉන්නේ ඒ සම්බන්ධයෙන්. එතකොට එහෙමනම් ඇයි අබුබකර්ව අත්තඩංගුවට අරන් තියාගෙන ඉන්නේ? දැන් සාරාජස්මින්ගේ DNA ගැලපෙනවා නම් අබුබකර්ව එළියට දාන්න ඕන. එතකොට ඒ සම්බන්ධයෙන් යම් ප්‍රකාශයක් නැහැ. ඒව මුකුත් නැහැ. එතකොට අපිට පැහැදිලිවම තේන මේ අර යන හරි ස්ක්‍රිප්ට් එක අස්සේ වැරදි වැරදි ඩයලොග් ගහන්න වැරදි වැරදි කොටස් ගහන්න වැරදි වැරදි චරිත හසුරවන්න උත්සාහ කරනකොට ඒවා දැන් මේ පත්තු වෙනවා. හරියට මේ ගැන විමර්ශනය බලනකොට පත්තු වෙනවා. එතකොට අවස්ථා දෙකක් තියෙනවා. දැන් ඒ දෙකේදීම පේනවා සාරා ජස්මින් තාම ජීවත් වෙනවායි කියන කාරණේ සනාථ වෙනවා. ඊට අමතරව සාරාගේ මව සාක්ෂි දෙන අවස්ථාවේදී ඒ සාක්ෂි දීලා තිනවා තමන්ගේ දියණිය ජීවත් වෙලා ඉන්නවා. බෝම්බේ පිපුරලා ටික කාලයකට පස්සේ ඇය ගෙදර ආවා. අනුතුරකින් අති වෙලාගෙන හිටියා. ඇය ජීවත් වෙනවායි කියලා ඇය සාක්ෂි දෙනවා. ඒ සම්බන්ධයෙන් වගකීමක් ඇතුවා. එතකොට මෙතන තියෙනවා සාරා ජස්මින් ජීවත් වෙනවායි කියන සාක්ෂි ඕනතර. සාක්ෂි තුනක් තියෙනවා සාරා ජස්මින් ජීවත් වෙනවායි කියලා. සාරා ජස්මින් මැරුණායි කියන සාක්ෂියක් නැහැ.
එතකොට වඩා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව කරන්න ඕනේ අර වැඩිපුර දින සාක්ෂි වලට අනුව සාරාජස්මින් ජීවත් වෙනවයි කියන උපකල්පනය මත ඇය ජීවත් වෙලා ඉන්නවා නම් ලෝකේ තාක්ෂණයේ දියුණුවයි. එතකොට හොයන්න ගොඩක් දේවල් තියෙනවා. මූණ අපේ මූණ ට්‍රේස් කරන්න පුළුවන්, අපේ ඇඟිලි සලකුණු, අපේ ඇස්, මේ වගේ ඊළඟට අපේ DNA වගේ මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. අද අලුතෙන් හොයාගන්න පුළුවන් කෙනෙක් ජීවත් වෙලා ඉන්නවා නම් කොහෙද ඉන්නේ වගේ දේවල්. එතකොට ඒ සියලු දේවල් හරියට කරා නම් සමහරවිට සාරාජස්මින් හොයාගන්න උනත් පුළුවන්, කැමති වෙන්න පුළුවන්. දැන් එහෙම කරන්නේ නැහැ. එහෙම කරන්නේ නැති හේතුව මොකද්ද? කාට හරි ඕන කරලා තියෙනවා මේ සාරාජස්මින්ව මරයි, මරුණයි කියලා ඔප්පු කරන්න. මොකද සාරාජස්මින් ඉතාල ළඟින් දන්නවා සමහර කාරණා, මේ ආරක්ෂක අංශයේ සමහර කණ්ඩායම් කොහොමද මේ මේ සහරාන්ලා එක්ක ගනුදෙනු කරුවේ කියන කාරණා. ඊට අමතරව තව කාරණාවක් තියෙනවා, මේ ඇමරිකා මේ ඉන්දියානු රෝ ඔත්තු සේවයත් මේ සාරාජස්මින් එක ළඟින් ගනුදෙනු කරලා තියෙනවා. ඒ හරහත් සමහර කාරණා තියෙනවා. එතකොට මේ කාරණා සියල්ල යටපත් කරගන්න තමයි මේ උත්සාහ කරන්නේ සාරාජස්මින් මැරුණා කියලා පෙන්වන්න. එතකොට ඊට අමතරව මෙතන ඉතා බරපතල ප්‍රකාශයක් තියෙනවා. ඒ තමයි ශ්‍රී ලංකා පොලිසිය දේශපාලනයෙන් මුදවා ගැනීමේ ජාත්‍යන්තර සංවිධානයේ සභාපති අජිත් ධර්මපාල මහත්මයා, ඔහු ඉන්නේ දැන් එංගලන්තයේ, ඔහු ජීවත් වෙන එංගලන්තයේ, ලංකාවේ හිටපු කීර්තිමත් උසස් පොලිස් නිලධාරියෙක්. ඔහු පහුගිය මාස කීපය ඇතුළත විශේෂයෙන්ම සමාජ මාධ්‍යයේ YouTube නාලිකා ගණනාවකට මේ සමංග සම්මුඛ සාකච්ඡා දෙනවා. ඒ හැම එකකම වගේ ඔහු ඉතා බරපතල කාරණා කීපයක් මතු කරනවා. එකක් තමයි ඔහු මතු කරන කාරණා, මේ පාස්කු බෝම්බ ප්‍රහාරය සඳහා රාජ්‍ය බුද්ධ්‍යංශය හා යුද හමුදා බුද්ධ්‍යංශය යන දෙක සම්බන්ධයි, ඔවුන් මේක මෙහෙයුම පිටිපස ඉන්නවයි කියන එක ඔහු වගකීමකින් ඔහු කියනවා. ඒ සම්බන්ධයෙන් සාක්ෂි තියෙනවායි කියන එකක්. දෙවනි කාරණේ තමයි ඔහු මතු කරන ඒ ඒ සාකච්ඡාවලදී සාරා ජස්මින්ව යුද හමුදා බුද්ධ්‍යංශයේ විසින් රැගෙන ගිහිල්ලා සාක්ෂි ඉදිරි නොකර මරා දැම්මා. ඒ සම්බන්ධයෙන් සාක්ෂි තියෙනවායි කියන එක ඔහු ඒ සාකච්ඡාවලදී ඔප්පු කරලා පෙන්නනවා. එතකොට දැන් අපිට පේන කාරණාවක් තමයි මේ සාරා ජස්මින් කියන එක්කෙනාව දැන් මේ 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 ධර්මපාල මහත්මයා මතු කරන්නේ සාරා ජස්මින් මැරුණේ මීට අර බෝම්බේ පුපුරන කාලේ නෙමෙයි, ඊට පස්සේ මාස ගානකට පස්සේ අත්තඩුංගුවේ ඉඳලා ඊට පස්සේ මරලා ඒ DNA තමයි මේ පරීක්ෂා කරලා පෙන්නන්න කියන එකයි ඔහුගේ තර්කය වෙන්නේ. එතකොට දැන් අපිටත් ඒ සැකේ සමාන වෙලාවට එනවා, ඔව් මේක මෙහෙම වෙන්න පුළුවන් කමක් තියෙනවා. මොකද දැන් දෙපාරක් ඔප්පු නොවුන DNA එකපාර තුන්වෙනි පාර කොහොමද ඔප්පු වෙන්නේ? හැබැයි මේක යම් විදිහකට ජාත්‍යන්තර DNA සම්බන්ධයෙන් රස පරීක්ෂක විශේෂඥයෙක් දැම්මට පස්සේ දැම්මොත් ඔවුන් හරියට පරීක්ෂා කරලා කියනවා මේ සාරා ජස්මින් මැරුණේ හෝ මරලා තියෙන්නේ අර බෝම්බ පිපිරිච්ච දවසේද, ඊට මාස ගානකට හෝ අවුරුද්දකට විතර පස්සේද කියන එක ඔප්පු කරන්න පුළුවන් ඒ සිරුරේ කොටස් වලින්. එතකොට එහෙම දාලා බලන්න ඕනේ. එහෙමනම් හරියට මධ්‍යස්ථ කෙනෙක්ව දාලා මෙතනට ඇත්තටම මේක මේ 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 රස පරීක්ෂණේ හරියද කියන එක. එතකොට ඒක එක මේකක්. ඊළඟට අමතරව දැන් මේ ධර්මපාල මහත්මයා තවත් කාරණාවක් මතු කරනවා. ඔහු කියනවා මේකේ ඇතුළේ කුමන්ත්‍රණයක් තියෙනවා. ඒ තමයි නිලන්ද ජයවර්ධන මේ කුමන්ත්‍රණයට සම්බන්ධයි. ඔහුගේ දුරකථන නිසා පරගණකයේ දත්ත ඉතා සැලසුම් සහගතව ඔහු සියල්ල ඔහු මකලා දාලා තියෙනවා. එතකොට ඔහු මේකට ඍජුවම සම්බන්ධ පුද්ගලෙයි. හරිනම් ඔහු ඉන්න ඕනේ අත්අඩංගුවේ කියන කාරණේ ඔහු සාක්ෂියතුව මතු කරනවා. ඊට අමතරව ඔහු කියන ඊළඟ කාරණාව තමයි පාතිමා හාජියාර්ගේ ජීවිතේ මේ වෙන විට අනුතරේ. මොකද ඇය ගොඩක් ග්‍රාස් දන්නවා, ගොඩක් දේවල් දන්නවා. එතකොට ඇයවත් හදිසියේ ඝාතනය කරන්න ඉඩ තියෙනවා කියන කාරණේ ඔහු මතු කරනවා මේකෙදි. ඒ නිසා දැන් මේ කාරණාව හොඳටම ඇති මේ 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 සාරා ජස්මින් කියන කාන්තාවගේ සිද්ධිය හරියටම විග්‍රහ කරලා බැලුවොත් මේක සාරා මැරුණයි කියලා ඔප්පු කරන්න කණ්ඩායමක් උත්සාහ කරනවා. ඊළඟට සාක්ෂි තියෙන්නේ සාරා ජීවත් වෙනවායි කියලා. මේක යට වෙන කතාවක් කියලා. ඒකට මේක හරියම විදියට විමර්ශන කටයුතු කරොත් මේ කුමන්ත්‍රණයක්ද නැද්ද කියලා අපිට ඔප්පු කරගන්න පුළුවන්. ඊළඟට ඊළඟ කාරණේ අපි දන්නවා මේ මෛත්‍රීපාල සිරිසේන හිටපු ජනාධිපතිවරයා. දැන් ඒ හිටපු ජනාධිපතිවරයාට ඇයි අපි මෙච්චර චෝදනා කරන්නේ? මං ඔහුට නැති වෙන්න චෝදනා කරනවා, කතෝලික සභාවෙන් ඔහුට චෝදනා කරනවා. ඔහු දැන් කියනවා කතෝලික සභාව මා මරන් කණ්ඩ හදනවා කියලා. ඔහු කියනවා කාදිනල්තුමාට මේ වෙන ඇරියස් එකක් තියෙනවා මාත් එක්ක කියලා. නෑ, මේ අපි කාටත් මෛත්‍රීපාල සිරිසේනත් එක්ක මේ වෙන මුකුත් ඇරියස් නෑ. අපිට තියෙන බරපතලම ඇරියස් එක තමයි ඔහු පළවෙනි කාරණේ තමයි ඔහු රටේ හිටපු ජනාධිපතිවරයා. වගකීමක් ගන්න ප්‍රධාන පුරවැසියා. එතකොට මේ රටේ ජනාධිපති, මේ රටේ අගමැති, මේ රටේ ආරක්ෂක අංශ ලේකම්, හමුදාපති, පොලිස්පති, බුද්ධ්‍යංශ ලේකම් මේ සියලු දෙනාටම පඩියක් දීලා වගකීමක් ඇතුව තනතුරක් දීලා ජනතාව විශ්වාස කරලා ඔවුන්ට අවශ්‍ය කරන සියලු පහසුකම් ජනතාවගේ බදු මුදලින් ජනතාවගේ සල්ලි වලින් ඔවුන්ට ලබා දීලා ඔවුන්ට වගකීම් දීලා ඔවුන්ට බලතල දීලා තින්නේ වෙන කිසිම දෙයකට නෙමෙයි. හරිහමං විදියට ජනතාවගේ ආරක්ෂාව ඒ විදියට සාතික කරන්න අවශ්‍ය කරන කාරණා ටික කරන්න. හැබැයි ඔවුන් සියලු දෙනා මේ සම්බන්ධයෙන් අසමර්ථ වෙනවා.
ඒ අසමර්ථ වීම නිසා තමයි අර අටපුද්ගල විදිසුරු මණ්ඩුල්ල පැහැදිලිවම ලෑන්ඩ්මාක් තීන්දුවක් දෙන්නේ මේ අය තමන්ගේ වගකීම් හරියට ඉෂ්ට කරේ නැහැ කියන කාරණේ. මොකද මේ මේ අපිට සමහර තැන්වල මම ඔප්පු කරන්නම් මෛත්‍රීපාල සිරිසේන මේකේ කොටස්කාරයෙක් කියන එක පැහැදිලිව පේනවා. එතකොට ඒ ඒ තමන්ගේ වගකීම් හරියට මේ කරපු නැති හින්දා තමයි මේ යට ඒ වගේ ලෑන්ඩ්මාක් නඩු තීන්දුවක් විනිශ්චයකාරවරු ලබා දීලා මේ මේ දඩමුදලක් නියම කරන්නේ. වන්දිකේ වන්දි කියන්නේ. ඊට අමතරව මේ සමහර මේ සිරිසේනලා ආයෙත් ගිහිල්ලා ජනාධිපතිවරණයට මේ මේ ඇමතිගම් වලට ආයෙත් මේ මේ මැතිවරණ වලට තරඟ කරන්නේ. දැන් මෙහිම වගකීමක් ගන්න බැරි මිනිස්සු රටේ ජනාධිපති විදියට තමන්ගේ වගකීමක් ගන්න බැරි මිනිස්සු දැන් මේ මේකෙදි පැහැදිලි ලෙසම ජනාධිපතිවරයාගේ මග හිටපු අගමැතිවරයාට චෝදනාව එල්ල කරනවා. මොකද ආරක්ෂක අංශයේ සමහර අය තොරතුරු දුන්නේ නැත්නම් ආරක්ෂක කවුන්සිලයට උන්ට එන්න කිව්වේ නැත්නම් කැඳවුවේ නැත්නම් උන්ට පැහැදිලි වගකීමක් තියෙනවා. ඒ සම්බන්ධයෙන් උන්ට ගන්න පුළුවන් සමහර තීරණ ගන්න. නමුත් මේ කිසිම දෙනෙක් ඒක දෙපැත්තට ඇද ඇද හිටියම සත් තීරණ ගත්තේ නැහැ. ඒ කාරණාව හින්දා තමයි මිනිස්සුන්ට මේ තත්ත්වයට ජීවිත පූජා කරන්න සිද්ධ වුනේ. ඒ හින්දා මේ කිසිම කෙනෙක්ට මං කියන්නේ හිටපු අගමැතිවරයා හිටපු ජනාධිපතිවරයා මේ කිසිම කෙනෙක්ට නැවත වගකීමක් අරගෙන අඩුම තරමේ මං දන්නේ මේ පොළොන්නරුවේ මිනිස්සුන්ට හෘද සාක්ෂියක් තියෙනවා නම් මේ මේ මැරිච්ච මිනිස්සු සම්බන්ධයෙන් කඳුලක් ඇසට එනවා නම් අනිවාර්යයෙන්ම ඊළඟට මේ මේ සම්පකාර ඡන්දකදීවත් ඔය මිනිස්සුක පත් කරන්න නැහැ. මොකද පොළොන්නරුවේ ඔය වගේම තමයි වගකීම් ඉෂ්ට කරන්නේ. ඉතින් ඒක ඊළඟට මේක කුමන්ත්‍රණයක් කියන්න පැහැදිලිවම තියෙන සාකේතික තමයි දින 52 ආණ්ඩුව හරියට විමර්ශනය කරලා බලනකොට. දින 52 ආණ්ඩුව හරියට විමර්ශනය බලන කරන කරලා බලනකොට ඒ දින 52 ආණ්ඩුවේ එකක් තමයි 2018 ඔක්තෝබර් 25 නාල්ක සිල්වාව අත්අඩංගුවට ගන්නවා. ප්‍රභු ඝාතනයක් ගෝඨාභයසා සිරිසේනව ඝාතනය කරන්න කුමන්ත්‍රණ චෝදනාවක්. ඊළඟට එක්සත් ජාතික පක්ෂයේ 26 වෙනිදා සන්දානි මහලිකා මහින්ද අමරවීර ඉවත් වෙනවා. තමන්ගේ අනු ඊළඟට ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහින්ද රාජපක්ෂව අගමැති විදියට ගේනවා. ඊළඟට ඔක්තෝබර් 27 මෛත්‍රීපාල සිරිසේන විශේෂ කැටස් පත්‍රයකින් පාර්ලිමේන්තුව වාර්යේ අවසන් කරනවා. ඊළඟට ආසන්නම හේතුව විදියට මේකට දක්වන්නේ තමන්ව ඝාතනය කරන්න මේ කුමන්ත්‍රණය කරයි කියලා. හැබැයි ඒ ඝාතනය කරන්න කුමන්ත්‍රණය කරයි කියන ඒ සම්බන්ධයෙන් අද වෙන විට පරීක්ෂණයක් නැහැ. අද වෙන විට නාමල් කුමාරට ඒකට බොරු සාක්ෂි දුන්නා නම් ඒකට දඬුවම් කිරිල්ලක් නැහැ. තාම නාමල් කුමාර ඇවිල්ලා රඟනවා. එතකොට මේක පැහැදිලි ලෙසම තියෙනවා ඩ්‍රාමා එකක්. මේ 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 ඩ්‍රාමා එකේ එක කොටසක් කියන එක අපිට පැහැදිලිවම තියෙනවා. ඊළඟට ජනාධිපතිවරයා පාර්ලිමේන්තුව විසිරුවා හරින්න විශේෂ කැසට් පත්‍රයකට අස්සන් තියෙනවා. ඊළඟ කාරණේ තමයි පෙස්සන් 13ක් මේ සම්බන්ධයෙන් මේක නීති විරෝධී කියලා ඉදිරිපත් වෙනවා 2018 නොවැම්බර් 12 වෙනිදා. ඊළඟට රනිල් වික්‍රමසිංහ අග්‍රාමාත්‍යවරයා වශයෙන් ක්‍රියා කිරීම සඳහා විශ්වාසය පළ කරලා ඡන්ද 117කින් පාර්ලිමේන්තුවේදී සම්මත වෙනවා ඒ අවස්ථාවේදී. ඒ 2000 දෙසැම්බර් 12 වෙනිදා දෙසැම්බර් 13 වෙනිදා ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන පාර්ලිමේන්තුව විසිරුවා හැරීම ශ්‍රී ලංකාවේ ආණ්ඩුකම ව්‍යවස්ථාවට පටහැනි බව ශ්‍රේෂ්ඨාධිකරණයේ ඒකමතිකව තීන්දු කරනවා. ඊළඟට පාර්ලිමේන්තුව විසිරුවා හැරීමෙන් ජනාධිපතිවරයා විසින් නිකුත් කරන කැසට් නිවේදනයත් බලරහිත බවට ශ්‍රේෂ්ඨාධිකරණය පත් කරනවා. දැන් මේ එකට එක සම්බන්ධ කාරණා. ඊළඟට තමන් මෙතෙක් දරූ අගමැති ධූරයෙන් ඉල්ලා අස් වෙන බවට අර කුමන්ත්‍රණයෙන් අගමැතිකමට ආපු මහින්ද රාජපක්ෂ කියලා ඔහු ඉල්ලා අස් වෙනවා. ඊළඟට තමයි හොඳම කාරණා ටික මේකෙදි එන්නේ 2019 මාර්තු 23. ඒ කියන්නේ බෝම්බේ පූරණ මාසයකට කලින් ඉදිරි ජනාධිපතිවරණයට තමන් සූදානම් බවත් විදේශ පුරවක්සිභාවය ඉවත් කර ගැනීම සඳහා අවශ්‍ය කටයුතු සිදු කරන ඇති බවත් ආරක්ෂක ලේකම් හිටපු ආරක්ෂක ලේකම් ගෝඨාභය රාජපක්ෂ ප්‍රකාශයට පත් කරනවා. එතකොට ගෝඨාභය රාජපක්ෂට ඒ වෙනවට කිසිම කැම්පේන් එක කරන්න ඕන කරන කිසිම දෙයක් තියෙන්නේ නැහැ. තමන්ව මාකට් කරන්න ඕන කරන කිසිම ප්‍රමිතියක් ඇති ස්ලෝගන් එකක් නැහැ. හැබැයි ඔහු කියනවා මම දේශපාලනයට එනවයි කියලා. ඊළඟට ඔහු අප්‍රියල් මාසේ මුල ඒ බෝම්බේ පූරණ දින අප්‍රියල් මාසේ මුල දුත්ත විරෝධීභාවය ඉවත් කරන්න අවශ්‍ය ලිපි ලේඛන බාර දෙන්න ඇමරිකාවට යනවා. අප්‍රියල් 12 වෙනිදා ඇමරිකාවේ පුරවැසිභාවය ඉවත් කිරීමට අවශ්‍ය ලිපි ලේඛන බාර දීලා නැවත ලංකාවට එනවා. අප්‍රියල් 15 මෛත්‍රීපාල සිරිසේන නිවාඩුවක් හා වෛද්‍ය ප්‍රතිකාර සඳහා විදේශගත සංචාරයකට නිරත වෙනවා. ඊළඟට තමන් ජනාධිපතිවරණයේ ඉදිරිපත් වීමට සැලසුම් කර ඇති බව හිටපු ආරක්ෂක ලේකම් ගෝඨාභය රාජපක්ෂ මහතා තහවුරු කිරීම හා පාස්කු බෝම්බ ප්‍රහාරය තිබුණ සිදු වෙලා තින්නේ පාස්කු බෝම්බ ප්‍රහාරය සම්බන්ධයෙන් සියලු දෙනාටම තරහ තිලමක් නොබලා දඩුවම් කරන බවට
ගෝඨාභය ප්‍රකාශ කරනවා ඊළඟට 2019 ඔක්තෝබර් 6 වෙනිදා ගෝඨාභය රාජපක්ෂ මහතාගේ මංගල රැස්වීමට සහභාගී වීමට ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන තීරණය කරනවා. එතකොට මේ සියලු කරුණු ටික හරියට ගණනය කරලා එකින් එක බලනකොට මහින්ද රාජපක්ෂ රටේ බලය අල්ලා ගන්න උත්සාහ කරන මහින්ද රාජපක්ෂට බැරි වෙනවා අධිකරණයේ එක වාලක් වෙනවා. ඊට පස්සේ කරන්න තියෙන එකම විකල්පය ගෝඨාභය ගේන එක. එතකොට ගෝඨා එනවා. හැබැයි ගෝඨාට ඇවිල්ලා මාකට් කරන්න දෙයක් නැති වෙනවා. ගෝඨාට ඕන කරන මාකට් කරන්න ඕන දේ හදන්න තමයි අර තමන්ගේ හිතවත් හෙන්චයෝ ටික උපයෝගී කරගෙන මේ මිනිස්සු ටික ඝාතනය කළා ජාතික ආරක්ෂාව කියන ඒ අවශ්‍ය මාතෘකාව ගෝඨාගේ මාකට් එකට ඕන කරන එක හදන්නේ. ඒකට පැහැදිලි ලෙසම මම මේ වෙලාවේ චෝදනා කරනවා මේ සියලු දේවල් මෛත්‍රීපාල සිරිසේන දන්නවා. මෛත්‍රීපාල සිරිසේන මේ සියලු දේ පිටිපස්ස ඉන්නවා. මේ සියලු සැලසුම් ගැන මුල සිටම මෛත්‍රීපාල සිරිසේන දැනගෙන තමයි කටයුතු කරන්නේ. ඒ ගැන ඔහු දන්නවා. ඒ දැනගෙන තමයි ඔහු සිංගප්පූරුවට ඒ අවවන කරන සංචාරය යන්නේ. මේක මගහැරලා කල් මරලා සිංගප්පූරුවට වෙලා වැඩේ වෙනකන් ඉන්න. ඔව් සිංගප්පූරුවට වෙලා ඉඳලා මේ බෝම්බ ප්‍රහාරය සිදු වුණාට පස්සේ සාමාන්‍යයෙන් රටක බෝම්බ ප්‍රහාරයක් සිදු වුණාට පස්සේ ඒ රටේ ජනාධිපති කරන්න ඕනේ හැරෙන්නට පෑලේ ඊළඟ ප්ලේන් එකේ එන්න ඕනේ. ඒ සම්බන්ධයෙන් ආරක්ෂක වැඩ කටයුතු කරන්න. හැබැයි මෙයා මොකද කරන්නේ? මෙයා සිංගප්පූරුවට යනවා. ගිහිලි වල මුතාලිෆ් ෂොපින් මෝල් එකේ ෂොපින් කරනවා. බෝම්බ පිපිරුවාට පස්සේ බනානා ලීෆ් හොටෙල් එකේ ලන්ච් එක ගන්නවා පවුලේ ඇත් එක්ක ෂොපින් කර කර ඒ කාලේ කල් මරනවා. මේ තමයි රටේ වගකීමක් තියෙන ජනාධිපතිවරේ මේ. ඊට පස්සේ මොකද කරන්නේ? ඔහු ලංකාවට ආවට පස්සේ ඔහු ප්‍රකාශ කරනවා මගේ කට අවශ්‍ය ගන්න එපා කියලා මේ මෑත කාලේ. මොනවා හරි පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් කිව්වට පස්සේ ඔහු කියන්නේ මගේ කට අවශ්‍ය ගන්න එපා, මම ඇත්ත එළියට දානවා කියලා. ඒ කියන්නේ අපි නොදන්න අධිකරණයක් නොදන්න මේ කිසිම කෙනෙක් වින්දිතිනුත් නොදන්න ඇත්තක් මේ පාස්කු බෝම්බ ප්‍රහාරය සම්බන්ධයෙන් මෛත්‍රීපාල සිරිසේන කියන එකා දන්නවා. එතකොට මෛත්‍රීපාල සිරිසේන මේක තියන් ඉන්නේ ඒ මිනිස්සුන්ගේ ජීවිත ඇත්තටම විනාශ වෙන්නේ මොකද්ද කියන තමන් දන්න සත්‍ය තියන් ඉන්නේ තමන්ගේ දේශපාලන ජීවිතේ කේවල් කරන්න, ඒක ආරක්ෂා කරගන්න, බලය රැකගන්න විතරයි. එතකොට මේ තමයි මෛත්‍රීපාල සිරිසේනට අපි දිගට හරහාට චෝදනා කරන්නේ. ඒ හින්දා මෛත්‍රීපාල සිරිසේනට පැහැදිලිවම කියනවා, දැන් එයා කියනවා එයා අධිකරණයකට පුළුවන් නම් ගේන ගෙනාවොත් එයා කොහොම මවමාරන කියලානේ අධිකරණයකට ගේන්න ඕනේ. අර ශානි අභිෂේකර මහත්මයා වගේ පුළුවන් නම් මෛත්‍රීපාල සිරිසේන දියුරුම් ප්‍රකාශකකින් කියන්න තමන් දන්න ඇත්ත මොකක්ද, මෙන්න මන් දියුරුම් ප්‍රකාශකින් කියනවා මේ ටික කියලා. නැත්තම් මෛත්‍රීපාණ්ඩ සිරිසේනට කියන්නේ ශානි අභිෂේකර මහත්මයා දියුරුම් ප්‍රකාශයක් දුන්නේ වෙන හේතුවක් හින්දා නෙමෙයි, ඔහුට මරණීය තර්ජන තිබුණා මේ සාක්ෂි දන්න හින්දා, ඔය කරුණු දන්න හින්දා. මතක තියාගන්න මෛත්‍රීපාණ්ඩ සිරිසේනටත් මේ හොර රාශිය මේ කරුණු හංගන් ඉන්නකොට මරණීය තර්ජනයක් තියෙන්න පුළුවන් ඕක කරපු මිනිස්සුන්ගේ. එතකොට ඔබේ ජීවිතේත් අනතුරේ ඒ හින්දා නිකරුණේ මැරෙන්නේ නැතුව මෙන්න මේ වගේ දියුරුම් ප්‍රකාශයක් දෙන්න. දුන්නට පස්සේ මරණේක මරන්නේ නැහැ, මොකද ඌ දන්නවා මේ කරුණු ටික එළියට ඇවිල්ලා දැන් වැඩක් නැහැ කියලා. ඒ හින්දා මේක අනිවාර්යයෙන්ම දේශපාලන කුමන්ත්‍රණයක්, සැලසුමක්. මේක සැලසුම් සාගතය කරේ මේක පැහැදිලිවම මේ වාර්තාවල තියෙනවා. මේකට බුද්ධියන්ත සහ ආරක්ෂකන්ත සම්බන්ධයි, රටේ හිටපු නායකයෝ සම්බන්ධයි, මේවා දැනටත් යට ගහනවා. ඒ හින්දා ඒක එළියට එනකන් අපි ඒ සටන කරනවා. පාස්කු ප්‍රහාරයට යුක්තිෂ්ඨ වෙන්නේ නම් මේ ක්‍රමය වෙනස් වෙන නම් විශේෂයෙන්ම මේක හරියට වෙන්න ඕනේ කොහොමද කියන කාරණේ සම්බන්ධයෙන් කතෝලික ගිහි සංවිධානයේ විදිහට අපි කරුණු 10ක යෝජනාවලියක් ඉදිරිපත් කරනවා. එතකොට ඒ කරුණු 10 හරියට ඉෂ්ට කරන්න පුළුවන් නම් යම් විදිහකට මේකට සාධාරණයක් ඉෂ්ට කරන්න පුළුවන් කියන එක අපි විශ්වාස කරනවා. ඒකෙදි ප්‍රධානම දේ තමයි මිලියන ගාණක් වියදම් කරලා ජනාධිපති කොමිෂන් සභාවක් තිබ්බා. ඒ කොමිෂන් සභාවේ වාර්තා පිට වෙලා තියෙනවා, නිර්දේශ පිට වෙලා තියෙනවා. නමුත් අද වන විටේ කිසිම නිර්දේශයක් ක්‍රියාත්මක වෙලා නැහැ. ඒක බරපතල කාරණාවක් වෙලා තියෙනවා. ඒ නිර්දේශය ඇතුලේ මේ රටේ එවැනි දෙයක් ආයෙන වන්න බොහෝ කරුණු තියෙනවා නිර්දේශ වෙලා. ඒවා කරා නම් ඒ කිසි දෙයක් නැවත මේ වගේ ජාතික ආරක්ෂාව සම්බන්ධයෙන් ගැටලුවක් ඉස්තවින් මේ නැවත ඉතු වෙන්නේ නැහැ. විශේෂම කාරණාව මේ කොමිෂන් සභාව වාර්තා සියල්ලම මතු කරලා තියෙනවා රජයේ ආරක්ෂක අංශ කොහොමද දේශපාලනීකරණය වෙලා තියෙන්නේ, අසමත් වෙලා තියෙන්නේ කියන කාරණාව. අවුරුදු 4ක් ගිහිල්ලත් අපි ඒවක් සලකලා බලන නැවත මේ ජාතික ආරක්ෂාව ආරක්ෂක අංශ ප්‍රතිස්ථාපනය කරන්න කටයුතු කරලා නැහැ. අදටත් අපි ඉන්නේ ජාතික ආරක්ෂාව අන්තරේ. හින්දා පාස්කු කොමිෂන් සභා වාර්තාවේ නිර්දේශ ක්‍රියාත්මක කිරීම, ඊළඟට ඒ කොමිෂන් සභා වාර්තාවලින් පස්සේ ආන්දෝලනාත්මක කරුණු රැසක් මතු වුණා තැන් තැන් වලින් සාක්ෂි විදියට. එතකොට ඒවා සම්බන්ධයෙන් නැවත අපක්ෂපාතී කමිටුවක් දාලා නිරීක්ෂණය කරන්න කියලා අපි යෝජනා කරලා තිනවා. ඊට අමතරව මේ නඩු අවුරුදු 4ක් යනකම් ඇදෙනවා. විශේෂයෙන්ම මේ නඩු ගොනු කරලා තියෙන විදිය වැරදි සහ මේවා සම්බන්ධ විමර්ශනය කරන විදිය වැරදි. එතකොට මේ විනිසුරුවරුන්ගේ කාලයත් මේ මනෝජ නානකර සහෝදරයා එක මතු කරා. විශේෂයෙන්ම මේ අධිකරණයේ තියෙන කාලයත්, නීතිඥයන්ගේ තියෙන කාලයත්, ඊට අමතරව මිනිස්සුරුවරුන්ගේ ඇතුළු මේ සියලු මේ අපරාධ මේවා අනාස්ති වෙන. ඒ හින්දා අපි යෝජනා කරා
විශේෂ අධිකරණයක් මේ වෙනුවෙන් පිහිටවන්න විශේෂ නඩු ඇහිීමේ ක්‍රමවේදයකට කඩිනම් කරලා. එතකොට ඊට අමතරව මේ තොරතුරු ගොනු කිරීම සඳහා නඩු ඇසීම සඳහා අපක්ෂපාතී පරීක්ෂණ මණ්ඩලයක් යොදන්න ඒකට ඒ සම්බන්ධයෙන් කලින් හරියට විමර්ශනය කරපු කණ්ඩායම් සහ විනිවිදභාවයක් ඇති වැඩ කරන කණ්ඩායමක් පත් කරන්න. ඊළඟට ජනාධිපති කොමිසම විසින් එළි දැක්වූ පරීක්ෂණ වාර්තාවේ ඉතුරු වෙළුම් ටික දෙන්න කියලා. දැන් මේ පරීක්ෂණ වාර්තාවේ ඉතුරු CD එකක වෙළුම් ටික දීලා තියෙනවා. නමුත් මෙතනදී අපි පැහැදිලිවම මතක් කරන්න කැමතියි මේ පරීක්ෂණ වාර්තාවල ඒ ඉතුරු වෙළුම් ටික ලක්ෂයකට වැඩි පිටු වලින් සමන්විත ඒ වාර්තා ටිකක් ඒක කලින් ලිඛිතව සටහන් වෙලා තියෙනවා. ලක්ෂයකට වැඩි. නමුත් දැන් ලබා දීලා තියෙන වාර්තාවල 400 ගානකට අඩු 44,000 ගානකට අඩු ප්‍රමාණයක් කියන එක තමයි වාර්තා වෙන්නේ. එතකොට ඒ කියන්නේ 50,000 ගානක පිටු ප්‍රමාණයක් අඩුයි. එතකොට ඒ 50,000 ගානක පිටු තමයි මේක ඇත්තම සාක්ෂි තියෙන්නේ. මේක ඇත්තම රහස තියෙන්නේ. මේක ඇත්තම දේශපාලන. එතකොට ඇත්තම දේවල් ටික හංගලා මේ වැඩක් නැති ටිකක් දීලා කියන එක තමයි අපි විශ්වාස කරන්නේ. අපි ඒ ගැන අධ්‍යයනය කරලා අපි ඉදිරියේදී ඒ ගැන දැනුම් දෙනවා. ඒ හින්දා ඒක අනිවාර්යයෙන්ම එළියට දාන්න කියන එක තමයි අපි කියන්නේ. ඊළඟට මේ සම්බන්ධයෙන් පරීක්ෂණ කටයුතු සිදු කරමින් හිටපු නිලධාරීන් කිසිම හේතුවක් නැතුව තැන් තැන් වල දැම්ම ඒ අයව නැවත මේ කටයුතු සඳහා පත් කරන්න කියලා අපි ඉල්ලලා තිනවා. ඊළඟට දැනට උසස් වීම ලබා දීලා තිනවා මේ සම්බන්ධයෙන් පරීක්ෂණ මේ ආරක්ෂාව සම්බන්ධයෙන් හරියට වග කියන්නේ නැතුව හිටපු නිලධාරීන්. ඒ නිලධාරීන්ට හරිනම් ඉන්ටඩික් කළා ඔවුන් මේ වෙලාවෙ ඉඳන් හිරේ ඉන්න ඕන මිනිස්සු. නමුත් ඔවුන්ට අද උසස් වීම දීලා ඔවුන් මේ උසස් තැන් වල ජාතික ආරක්ෂාව බලනවා. එතකොට ඒ අයව ඒ විදිහට දඬුවම් දෙන්න කියන අපි ඉල්ලලා තිනවා. ඊට අමතරව අපක්ෂපාතී නිරීක්ෂණ කණ්ඩායමක් මේ සම්බන්ධයෙන් දෙන්න බලතල ඇති නිරීක්ෂණ කණ්ඩායමක් දෙන්න. ඒකට ජාත්‍යන්තර නිරීක්ෂණ අංශවල සහභාගීත්වය ලබා ගන්න කියලා අපි සටහන් කරලා තියෙනවා. ඊට අමතරව වින්දිතයෝ අද වන විට මේ දැනුත් මට වින්දිතෙක් කතා මේ මැසේජ් කරලා තියෙනවා අම්මා කෙනෙක්. ඒගොල්ලෝ අදටත් ඒගොල්ලෝ අසරණව ඉන්නවා කාටත් ඒගොල්ලන් අමතකයි කියන කාරණාව ඒගොල්ලෝ කියලා තියෙනවා. ඒගොල්ලෝ මේ සත්කම් වලට යනවා ඒ වගේ දේවල් වෙනවා. මේ සමාජ ආසාමික කේන්දරය සඳහා සම්පුලුවන් විදියට මැදහත් වෙනවා. සමහර අය මැදහත් වෙනවා. නමුත් යම් ක්‍රමවේදයක් තියෙන්න ඕනේ ඒ වින්දිතයින්ට තමන්ගේ සත්කම් සහ ජීවිතයේ තියෙන සමහර කටයුතු වලදී මූල්‍ය අවශ්‍යතා සහ අනිකුත් අවශ්‍යතා පිරිමහන්න. එතකොට අපි රජයට යෝජනා කරා. අපි දන්නවා පහුගිය කාලේ රජයේ දේශපාලකින්ට එක එක මැතිවරණ වලට කැම්පේන් කරපු නළු නිළියන්ට සහ සියලු සමහර අයට තනතුරු දීලා වැටුප් දබා දුන්නා පූර්ණ කාලීනව. එතකොට අපි යෝජනා කරා එහෙම කරන්න පුළුවන් නම් ඇයි මේ වින්දිතයින්ට මේ වින්දිතයින්ට මාස්පතා ගෙවීමක් කරන්න බැරි ඔවුන්ගේ ඒ ප්‍රතිකාර කටයුතු සහ අනිකුත් කටයුතු සඳහා. ඒ සඳහා අපි යෝජනාවක් කර තිබුණා මාසික දීවනාවක්. ඉතින් ඒ හින්දා අපි යෝජනා කරන්නේ මේ ක්‍රමවේදයේ යන ක්‍රමවේදයේ වැරදි ඒක පක්ෂග්‍රාහී ඒක යම් විදියකට මේ ඇත්ත කරුණු යටපත් කරලා බොරු කරුණු මතු කරලා ඒ වෙනුවෙන් කතා කරලා ඒව මර්ධනය කරන ක්‍රමවේදයක් යන්නේ. එහෙමනම් හරි ක්‍රමයක් පාස්කු බෝම්බ ප්‍රහාරය වෙනුවෙන් යුක්තිය ඉෂ්ට කරන්න අපි මේ කතා කරන්න පළවෙනිම කාරණාව මේ මැරිච්ච මිනිස්සු 200 ගාන විතරක් නෙමෙයි සමහරලාට ඉස්සරහට 20,000 30,000 ගාන මිනිස්සු මැරෙන්න පුළුවන් මේකට හරියට ප්‍රතිකර්මයක් යෙදුවේ නැත්තම් මේ ක්‍රමයේ උනේ මොකක්ද මේක පිටිපස්සේ ඉන්නේ කවුද කියන එක අරගෙන මේ මිනිස්සුන්ට දඬුවමක් දීලා අපි සමාජයට පණිවිඩයක් දුන්නේ නැත්තම් වැරදි කරොත් දඬුවමක් හම් වෙනවා කියලා හෙටත් මේ විදිහට දේශපාලන අරමුණු සහ අනිත් දේවල් වෙනුවෙන් බෝම්බ තියලා මිනිස්සු මරන්න පුළුවන් ඒ බෝම්බේ පන්සලක පල්ලියක කෝවිලක මුස්ලිම් දේවස්ථානයක වෙන්න පුළුවන් එහෙනම් ඒක වළක්වන්න තමයි අපි මේ සටන් කරන්නේ හෙට දවසේ නැවත මේ වැනි දේවල් නොවෙන්න. දැන් මේ මැයි මාසෙ 21 වෙනිදා වෙන විට අවුරුදු 4යි මාසයක් වෙනවා. දැන් මේකේ මට මේ ප්‍රවේශයට අර මට මතකයි කලින් දැන් මේ කතාවේදී තරු මතු කළ අදහසක් මේ මනුෂ්‍යත්වය පිළිබඳ කාරණය. ඒ කියන්නේ මනුෂ්‍යත්වයට ඔබ කිව්වේ මනුෂ්‍යත්වය ගරු නොකරන ජාතියක් බවට පත් වෙලා තියෙනවා කියලා. මනුෂ්‍යයාගේ ජීවිත පිළි නොගන්නා ජාතියක් බවට පත් වෙලා තියෙනවා කියන එක. දැන් මම හිතන්නේ මේක හරියටම ඒ කියන්නේ මනුෂ්‍යයා කියන්නේ අපි මිනිස්සුන්ව මොන විදියටද හිතන්නේ කියන කාරණය ඇත්තටම මේ පාස්කු ප්‍රහාරය මේ ම්ලේච්ඡ ප්‍රහාරය තුලින් අපිට පෙන්නවා. අපි මිනිස්සු ගැන හිතන්නේ කොහොමද කියන එක. ඒ කියන්නේ ඒකට තවත් උදාහරණයක් තමයි දැන් මේක ගැන දැන් පෙරහන් දීලා කතා කරපු අය අද නිකන් මේ ඒගොල්ලන්ට ඒගොල්ලෝ ගත කරන්නේ ඉතාම සිල්ලර බොහොම නිකන් මේ
මිනිස්සුන්ව නිකන් හාස්‍යයට සහ උපහාසයට ලක් කරමින් හිනා වෙමින් ගත කරන ජීවිතයක් කොහොමද ගත කරන්න කියලා හිතා ගන්නත් බෑ. දැන් උදාහරණයකට ගමුකෝ කෙනෙක් දැන් හරින් ප්‍රනාන්දු වගේ කෙනෙක්. මම දැක හරින් ප්‍රනාන්දු ඊයේ අර මාධ්‍ය වේදින්ට කියන ඔයා ඇතිබං ඔය අහනේවා කියලා නිකන් හරි මේ මාර ජොලියෙන් ඉන්නවා. කියන්නේ මාර ජොලියකින් ඉන්නේ. ඒ කියන්නේ මිනිස්සු ඒ කියන්නේ මේ රටේ මිනිස්සු 200 ගණනක් මිය ගිහිල්ලා මේ රට ඉතාම මේ මුස්පේන්තු රටක් බවට පත් වෙලා තියෙන තත්වයක ඒ දැන් මේක කොහොමද මේ ඉතාම සරල විදිහට නිකන් මේ මිනිස්සුන්ගේ ජීවිත නොසලකා හරින්නේ? ඒ කියන්නේ ඇත්තටම කියනවා නම් අපි ඉතාලගෙන ඉන්නවා අපි කියන්නේ මේ දැන් ඔයකෝගේ ජාතිය අපේ ජාතිය කියන එක ජාතිය නෙමෙයි ඇත්තටම. දැන් ජාතිය බවට පත් වෙලා තියෙන්නේ පන්තිය. මම කියන්නේ මේක ක්ලාස් එකේ ප්‍රශ්නයක්. දැන් මේ ප්‍රභු පන්තිය හිටන් ඉන්නවා මේ රටේ සහ ලෝකෙත් එමය. මිනිස්සු කියලා කියන්නේ ඒගොල්ලන්ට ඉන්න මේ ඇනිමල් ෆාම් එකේ ඉන්න බ්‍රොයිලර්ලා. ඒ කියන්නේ අපි ඒගොල්ලන්ගේ ඇනිමල් ෆාම් එකේ අය. අපි ඇනිමල් ෆාම් එකේ අය. එතකොට අපිව ඕන වෙලාවට අපේ ජීවිත බිල්ලට දීලා කියන්නේ අපේ ජීවිතත් එක්ක ඒගොල්ලන්ට සෙල්ලම් කරන්න පුළුවන්. අපේ රිසෝසස්. ඔක ඇවිල්ලා සරලව කියනවනම් මේ නූතනවාදී එහෙම නැත්නම් මේ කැපිටලිසම් ඇවිල්ලා මේ අපිව රිසෝසස් කරපු එක. කියන්නේ මානව සම්පත් කියලා කියන්නේ. කුණුහරුපේ කියන්නේ මානව සම්පත්. කියන්නේ සම් මිනිස්සු කියලා කියන්නේ සම්පත්. අපිට ඕන වෙලාවට ඕන විදියට හසුරවන්න පුළුවන්. එතකොට දැන් ඒ එක හැසිරීමක් තමයි අපි දැක්කේ. දැන් අපිට ඕනේ නම් මේ ප්‍රභූවාදය මේ ක්ලාස් එක නැත්තම් ලංකාවේ මේ පාදඩ පන්තිය තහවුරු වෙන්න එයායට මේකේ ඩොමිනේට් වෙන්න මේ ඉන්න මිනිස්සුන්ව බිල්ලට දෙන්න පුළුවන්. උන් ඉන්නේ අපිට ඕන විදිහට මරන් කන්න තමයි. ඉතින් එහෙම එකේ එහෙම මිනිස්සු ගැන හිතන රටක එහෙම මිනිස්සු ගැන මිනිස්සුන්ව තමන්ගේ ඇනිමල් ෆාම් එක කියලා හිතන මේ ප්‍රභූපන්තියක් පාදඩ තුප්පහි ප්‍රභූපන්තියක් ඉන්න රටක ඉතින් රිලව්යි වඳුරොයි මොනරොයි මොක්කුන්දනේ ඈ උඹ නිකන් මරන් කනවා කියන එක මොකද්ද නිකන් අමුගස් වලට මෙහෙමනම් වියලිගස් වලට කොහොමද ඈ අර අපි කියන්නේ නිකන් අර වෙහෙර ගිලපුවේ උන්ට අග්ගලාවත් කජ්ජක්ද කිව්වලු ඒ වගේ උන්ට මිනිස්සු කියන එවුන් ඇවිල්ලා ඔහොම හිතන්නේ දැන් මට ඒක දැනුනේම අය හරින් ප්‍රණාන්දුලා වගේ අය උන්ගේ හැසිරීමෙන් පෙන්නුම් කරන්නේ ඒ උන් හිතනවා අපිට ක්ලබ් ගිහිල්ලා කාලා බීලා ආතල් එකක් ගන්න ඒ අන්නේ ආතල් එකට යන ගමන් මගට ඒ මිනි අයි ආතල් එකට යන ගමන් මගට තියෙන පාර කපා ගන්න තියෙන එකක් තමයි මේ මිනිස්සුන් එහෙට මෙහෙට කරලා උන්ගේ ලේ මාංශ උන්ගේ ලේ උන්ගේ ජීවිත පෙන්නලා මේ අපි තහවුරු වෙන එක කියලා. එතකොට එහෙම තහවුරු වුණාට පස්සේ එහෙම තහවුරු කරගන්න පුළුවන් නම් ඒ විදිහට මිනිස්සුන්ව බිල්ලට දීලා තහවුරු කරගන්න පුළුවන් වෙච්ච පන්තියකට රටක් විනාශ කරන්න රටක මිනිස්සුන්ව බඩගින්න තියන්න රටක මිනිස්සුන්ට නොකා නොබී හාමතේ මිය යන තැනකට පත්කරන එක මහ දෙයක් නෙමෙයි. මම කියන්නේ මේ පාස්කු ප්‍රහාරය ලංකාවේ එක්තරා විදිහකට මේ ලෑන්ඩ්මාක් එකක්. ඒ කියන්නේ පරිවර්තනීය අවස්ථාවක්. එහෙම නැත්නම් මේක අපි කියන්නේ මේ මේ මේක එක්තරා විදිහකට පැහැදිලි මේ මේ සටහනක් වෙනවා පරිවර්තනීය සටහනක් වෙනවා. මොකද අපි මොන ආකාරයේ රටක්ද අනාගතයේ අත්දකින්නේ කියන එක මොන ආකාරයේ රටක් කරාද ගමන් කරන්නේ. මොකද අපි මරණයන් ඒ මරණයන් ගැන ඒ මරණයන් අපි ඉස්සරහට දාලා අර දැන් මෙතන මේ සහෝදරවරු මතු කළ ගෝඨාභය රාජපක්ෂ මේ මරණයන් මේ මේ මිනි 300 වලල්ලන්න කලින් රොයිටර් සේවයේ ඉස්සරහට ඇවිල්ලා ගෝ මම තමයි ඊළඟ ජනාධිපති අපේක්ෂකයා. මම ආපු ගමන් මම බලයට පත් වෙච්ච ගමන් මම මේ ප්‍රශ්නෙට මේ අයවට මම දඬුවම් දෙනවා. මේ රස්නෙත් නැති මේ කියන්නේ මේ අය සීතල වෙන්නත් කලින් පොළොවට පස් වෙන්නත් කලින් මීදන් කලන්නත් කලින් තමන්ගේ ව්‍යාපෘතිය මොකද්ද කියලා කිව්වා. එතකොට එහෙම බලය ගන්න පුළුවන් වෙන එහෙම බලය ගන්න පුළුවන් වෙන පාදඩ පන්තියකට රටේ ඊළඟ මොහොතේ මොක වුණත් ප්‍රශ්නයක් නැහැ. ඒක තමයි අපි අත්දකින්න තියෙන්නේ මේ ඒකේ උච්චතම අවස්ථාව තමයි අපි බංකොලොත් වෙච්ච රට හාල්ලටයක් හොයාගන්න බැරි රට තුන් වේල හොයාගන්න බැරි රට
පැරසිටමෝල් එකක් රෝහල් වල නැති රටක් බෑන්ඩේජ් එකක් රෝහල් වල නැති රටක් අන්තිමේදී ස්පිරිතාල දිහා බලාගෙන මැරෙන මිනිස්සු ඉන්න මුස්පේන්තු රටක් බවට පත් වෙන්න අවශ්‍ය කරන පසුබිම මෙන්න මේ පරිවර්තනය ඒ පරිවර්තනයේ ආරම්භයක් තමයි අපි දැක්කේ මේ පාස්කු ප්‍රහාරයත් එක්ක ඒ පාස්කු ප්‍රහාරය ඇත්තරම කියනවා මේ පාස්කු ප්‍රහාරය ජාත්‍යන්තර සහ දේශීය සහ විදේශීය වශයෙන් ගත්තාම ඒ පන්ති වලට ඒ අපි කියන්නේ ඒ ක්ලාස් ඒ පන්ති අධිනිශ්‍ය වෙන්න ඒකට අවශ්‍ය කරන දේශපාලන උපාය උපක්‍රමයක් විදිහට තමයි මට නම් පෙනෙන්නේ මේ පාස්කු ප්‍රහාරයේ දිගහැරුම දිහා බැලුවාම දැන් මොකද මේ පාස්කු ප්‍රහාරය මේ පාස්කු ප්‍රහාරය වෙන්න කලින් ඒකේ ඒක ඊටත් එහා 2015 2015ටත් කලින් දිහා බැලුවාම ලංකාවේ සමාජය තුල ඇති කරපු වෙනස ලංකාවේ සමාජය තුල ඇති කරපු වෙනස විශේෂයෙන්ම යුද්ධයෙන් පස්සේ රාජපක්ෂ පාලන තන්ත්‍රය මහින්ද රාජපක්ෂ පාලන තන්ත්‍රය ඔවුන්ගේ දෙවනි අපි කියන්නේ සෙකන්ඩ් ෆේස් එක දෙවනි කාල පරිච්ඡේදය සම්පූර්ණයෙන්ම ලංකාව මූල්‍යකරණය ඒ කියන්නේ ලංකාව මංකොල්ල කන තැනකට තමයි තල්ලු කරේ මිනිස්සුන්ව අපි කියන්නේ මිනිස්සුන්ව නන්නත්තර කරා අහිමි කිරීමෙන් සියලු දේ අහිමි කිරීමෙන් තමයි ඒ අය හම්බු කරේ අපි කියන්නේ accumulation by disposition ඔකට තමයි අපි අපේ දේශපාලන ආර්ථිකය කියන්නේ රාජපක්ෂලාගේ දෙවනි යුගය යුද්ධෙන් පස්සේ යුගය එතකොට හැම මිනිහෙක්ම පාරට ඇදලා දැම්මා ඉතලා බලන්න මේ නාගරික සමාජයට මොකද්ද කරේ ගෝඨාභය රාජපක්ෂ ආරක්ෂක අමාත්‍යංශ ලේකම්වරයා මොමද සහාසික විදියට මිනිස්සුන්ව නාගරිකයන් හිඟන්නන් පවා අතක තියාගන්න හිඟන්නන් පවා ගල් අත ඇරලා ඔළුවට අත ඇරලා මැරුවා සමහර අයට මේ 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 පසුබිමත් එක්ක තමයි ඊට පස්සේ මේ නාගරික දුප්පතුන්ව පන්නලා දාපු විදිය ඔවුන්ගේ නිවාස වලින් ඔවුන්ගේ ගෙවල් අල්ලගනිමින් ඔවුන් එලවලා දාපු විදිය එතනින් එහාට ගිය ඉතාම පහළම ජන සමාජය තමන්ගේ හිතවත් ව්‍යාපාරිකයන්ට අවශ්‍ය කරන විදිහට ඔවුන්ගේ ව්‍යාපාර ගෙනියන්න ඒ මිනිස්සුන්ගේ ජන ජීවිතය විනාශ වෙනකොට ඒ මිනිස්සු පාරට බැස්සහම ඒ මිනිස්සුන්ගේ සහාසිකලක චප්ප කළා දැම්මා රතුපස්වල වගේ දේවල් ඇන්ටනිලට වෙච්ච දේවල් රොෂෙන් චානකලට වෙච්ච දේවල් ඒතර මේ සියලු දේවල් වෙන්නේ ඇත්තටම ඒ දෙවනි යුගය යුද්ධයෙන් පස්සේ ලංකාව සම්පූර්ණයෙන්ම සමතලා වෙනවා يعني විරෝධයක් එල්ල වෙන්නේ නැහැ නේ ප්‍රභාකරන්ගේ ප්‍රභාකරන් ජීවිත පරිත්‍යාග කළා ප්‍රභාකරන් විසින් ලංකාවට ආඥාදායක සර්වාධිපති ස්වරූපේ පාලකෙක් දකුණේ හැදුවා මහින්ද රාජපක්ෂ 18 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය ගෙනල්ලා එයා සර්වාධිපති පාලකෙක් බවට පත් වුණා තමන්ට හිතන කාලයක් බලේ ඉන්න පුළුවන් වෙන තැනට ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සංශෝධනය කළා 18 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය එතකොට මේ ෆ්ලැට් කරලා අපි කියන්නේ ෆ්ලැට් ඇන්ඩ් ටෝටලයිස් මේක සම්මුලේ සමතලා කරලා සර්වාධිපති ස්වරූපේ පාලකෙක් විදියට ගෙන ගියා වැඩි එතකොට මේක මේ ගෙන යාම කලේ සමාජය තුල බරපතල ભેදයක් ඇති කළා දැන් LTT එක නැති වුණා දෙමළ පසමිතුරා හතුරා වෙනුවට කවද හරි මුස්ලිම් හතුරා ඒකට යොදාගත්තේ ඒගොල්ලන්ට හිටියා වොෂින් මැෂින් ටික. දැන් මේ වොෂින් මැෂින් එකක් ඊයේ ආයි කතා කරලා තියෙනවා. හරි. ඒ වොෂින් මැෂින් එකක් ඊයේ අලුතෙන් මෝටරයක් හයි කරලා කතා කළා. අපි දැක්කා. ඒකට අපි උත්තර දුන්නේ. එහෙනම් දැන් කියන්නේ නැහැ වොෂින් මැෂින් එක ගැන. අන්නේ වොෂින් මැෂින් දාලා සම්පූර්ණයෙන්ම ජන සමාජය. ඕක වඩා හොඳින් විස්තර කරන්න පුළුවන් මට වෙලා නැති හින්දා ආචාර්ය දයන් ජයතිලක එයා මේක ගැන දිගටම ලිව්වා ඒ ලියන ලියවිල්ල එයා කිව්වා එයා එතකොට රාජ්‍ය තාන්ත්‍රිකයෙක් එයා මේක ගැන අනුතුරු එඟවීම කළා හරි ඒ කියන්නේ 2000 මං හිතන්නේ 12 13 වගේ කාලේ එයා අන්තිමේදී ගෝ මටත් සුදු වැහන්නේකින් යන්න වෙයිද දන්නේ නැහැ කියලා. එතකොට එයා ප්‍රංශ තානාධිපති. එයා කිව්වා ලංකාවට මේ වෙලේ සමාජය ඇතුලේ සමාජය දෙකඩ කරන්න ඇතුලෙන්ම ඒ කියන්නේ මේ ස්ටැබ්ලිෂ්මන්ට් එක ඇතුලෙන්ම එයා කිව්වා සිකියුරිටි ස්ටැබ්ලිෂ්මන්ට් එක ඇතුලෙන්ම මුදල් දීලා විවිධ කල්ලි නිර්මාණය කළ දෙගොල්ලන්ව හප්පනවා
ඒක එයා ඒකට කිව්වා ඊශ්‍රායෙල් මෙතඩ් එක. ඒකට කිව්වා ඒක ඒකට එදා එදා යොදාගත්ත වචනයක් පෝස්ට් නැෂනල් සිකියුරිටි ප්ලෑනින් කියලා මොකක් හරි එකක්. එහෙම එකක්. පෝස්ට් නැෂනල් සිකියුරිටි ප්ලෑනින් එකේ කොටසක් තමයි මේ ස්ටැබ්ලිෂ්මන්ට් එක. මේ සර්වාධිපති ස්වරූපේ පාලනය ගෙන යන්න නම් මේක ඇතුලේ ભેද බින්න කරන්න ඕනේ. හතුරෙක් හදන්න ඕනේ. හතුරා තමයි දැන් අපිට අල්ලගන්න වෙන්නේ මුස්ලිම් කාර්යය. එතකොට මේ දෙක හදන්න නම් දෙගොල්ලන්ගෙන්ම හදන්න ඕනේ කල්ලි දෙකක් එකට ගට්ටන්න. තව්හීද් ජමාත් එකටත් සල්ලි දෙනවා. අබසරණලටත් සල්ලි දෙනවා. අබසරණ නඩේටත් සල්ලි දෙනවා. තව්හීද් ජමාත් එකටත් සල්ලි දෙනවා. ඒක පිළිගත්ත ගෝඨාභය රාජපක්ෂ දෙරණ නාලිකාවට ඇවිල්ලා කතා කරද්දි යාගෙන් මේ ප්‍රශ්නය වුවහම යාගේ පස්ස පැත්තේ ඉත්තෑවික් දුවන්න ගත්තා. අර මේ ප්‍රශ්න අහපු ගෑනු කෙනාව තර්ජනය කළා. ඔයාගේ ප්‍රශ්න අහලා මේක නිකන් අවුල් කරන්න එපායි කියලා තර්ජනය කළා. හැබැයි පිළිගත්ත. එහෙම ඒවා කරලා තිනු ඒ බුද්ධ්‍යංශ තොරතුරු ගන්න කියලා. හරි. මෙහෙම කණ්ඩායම් මේ විදිහට ඒ කියන්නේ මූලධර්මවාදී කණ්ඩායම් නිර්මාණය කළ ISIS ඇමරිකාව හදනවා වගේම කැම්ප් දෙක හදනකොට ISIS වගේ දේවල් හදපු විදිය ඊට පස්සේ ලෝකෙ පුරාම ඒ මූලධර්මවාදී කණ්ඩායම් හදන්න කොහොමද බටහිර සමාජය කටයුතු කළේ කියන එකට ඕන තරම් සාහිත්‍ය තියෙනවා. ඒකට ලංකාවේ මේ මූලධර්මවාදීන්ට අවශ්‍ය කරන විදියට පසුබිම හැදුවා. ඒ මූලධර්මවාදීන් දැන් මෙතනදී මේ මතු කරා මේ සහෝදරවරු මේක දිගහරින්දි කොහොමද ඒ මූලධර්මවාදී කණ්ඩායම් ඒ මුස්ලිම් සමාජයේම හිටපු යම් යම් මැදිස්ත්‍ව කණ්ඩායම් එක ගැටුනේ. මම හිතන්නේ ඒකට හොඳටම මේ තරුදු සහෝදරයා මතු කළා කොහොමද අර ඒ මුස්ලිම් සමාජය ඇතුළෙම කිව්වා මේ සාරාන් කියන ත්‍රස්තවාදියා අත්අඩංගුවට ගන්න කියලා ඒ මුස්ලිම් සමාජය ඇතුළෙම විරෝධයක් එල්ල වුණා. ඒ සුෆි මුස්ලිම් වරුන්ගේ ගම්මාන පිටින් ගිනි තිබ්බා. ඒ සුෆි මුස්ලිම් වරු කියලා කියන්නේ බොහොම මැදිස්ත්‍ව පිරිසක්. සුෆි අර අයගේ සංස්කෘතිය ඔයගොල්ලෝ දන්න. සුෆි අය බොහොම මැදිස්ත්‍ව සංස්කෘතික පිරිසක්. අන්න ඒ මැදිස්ත්‍ව පිරිස සම්පූර්ණයෙන්ම යටපත් කරමින් ඩොමිනේට් කෙරුවා මූලධර්මවාදීන්. ඒක තමයි අපි ඕකට තමයි කියන්නේ ඔන්න ඔය ෆාර් රයිට් පොපියුලිසම් කියලා. අති දක්ෂිණාංශික ජනප්‍රියවාදයේ ස්වරූපයක්. ඒ කියන්නේ මේ මහජන තලය තුල දේශපාලන ආධිපත්‍ය පවරනවා, තහවුරු කරනවා, අධිනිශ්චය කරනවා කියන වචනේ ගිනාවොත් මෙවැනි මූලධර්මවාදී කණ්ඩායම්. ඒතකොට ලංකාවේ සමාජයේ දෙක කෙනල එක හැප්පෙව්වා. ඒක හප්පලා ඒක සම්පූර්ණයෙන්ම මේ මිනිස්සුන්ගේ දේශපාලන ජීවිතය නැති කළා. දැන් හොඳම උදාහරණයක් තමයි සෝපිත නායක හාමුදුරුවෝ ප්‍රමුඛ කණ්ඩායම සාධාරණ සමාජයක් සඳහා ජාතික ව්‍යාපාරය අර මහින්ද රාජපක්ෂගේ ආණ්ඩුව අර පැකර්ලට සම්පූර්ණයෙන්ම අර මේ ප්‍රදේශවල මේ නයිට් ක්ලබ් අරින්න ඉඩ දෙන සංස්කෘතියක් ගේන්න යනකොට ඒකට විරුද්ධව සෝපිත නායක හාමුදුරුවෝ ව්‍යාපාරයක් පටන් ගන්නකොට අබසරණව ධම්මල ගෙනාව හලාල් වලට විරුද්ධ ව්‍යාපාරයක්. අබසරණව ධම්මල හලාල් එකට විරුද්ධ ව්‍යාපාරයක් ගෙන්නවා. අර ඩිස්ට්‍රැක්ට් කරන්න. يعني දේශපාලනය සම්පූර්ණයෙන් අකාමකා දමන්න. ඒවට තමයි මේගොල්ලෝ පාවිච්චි කළේ. එතකොට හැබැයි ප්‍රශ්නේ උනේ මේකට මේක නොහිතපු විදිහට මේකට යම්කිසි විදිහකට ජන සමාජය ඇතුලේ විරෝධයක් එල්ල වෙන්න ගත්තා. ආචාර ධාර්මික සහ දේශපාලන විරෝධයක්. ඒකට නායකත්වයේ ගත්තේ සෝපිත නායක හාමුදුරුවෝ. මේකට විරෝධයක් එල්ල වෙන්න ගත්තා. දැන් මොකද රාජපක්ෂලාගේ ගනුදෙනු කිරීම කටයුතු කිරීම තේරුණා මිනිසුන්ට සම්පූර්ණයෙන්ම මම මංකොල්ලකාරී හතර වටේ තියෙන ඉඩම් අල්ලගෙන හතර වටේ තියෙන මිනිසුන්ගේ ජීවිත විනාශ කරමින් යන එකට නොහිතන විදිහේ දේශපාලන ව්‍යාපාරයක් ගොඩනැගුණා. අන්නේ දේශපාලන ව්‍යාපාරයේ ප්‍රතිඵලයක් විදිහට තමයි 2015 නොහිතපු දෙයක්. يعني ලෝකේ අපි කියන්නේ ජාත්මේ ග්ලෝබල් කැපිටල් එකටයි ගෝලීය ප්‍රාග්ධනයටයි ලංකාවේ ප්‍රභූපන්තියටයි නොහිතපු විදිය ප්‍රහාරයක් එල්ලුණා 2015 එකපාරටම මේක ඇන හිටියා. අර මූල්‍ය කරන වැඩේට විරෝධයක් එල්ල වෙලා පොඩි ඉන්ටර්වල් එකක් ආවා. අනේ ඉන්ටර්වල් එක ඇතුලේ මට ඒක ඔක්කොම ඉස්සර ඇතුලේ වෙච්ච ස්ටැබ්ලිෂ්මන්ට් එකේ අවුල තමයි මේ සහෝදරවරු කිව්වේ. අර තිලින කිව්වේ එකින් එක ඉදිරිපත් කළා මේක ඇතුලේ කොහොමද මේක ගලප්ප ගන්න බෑ මේ ස්ටැබ්ලිෂ්මන්ට් එකට. හරි මොකද දැන් මේ ස්ටැබ්ලිෂ්මන්ට් එකට ඕනේ කරනවා දැන් මොකද මේක තේරුණා 2015 ආව ඒ පරිවර්තනයත් එක්ක අර මූල්‍ය කරන වැඩේ නව ලිබරල් වැඩේට අර
රාජපක්ෂලාගේ යුගය වගේ ලෙහෙසියෙන් ගලාගෙන යන්න බෑ. එක උදාහරණයක්කින් මම කියන්නම්. පෝට් සිටි එක ගෙනියා ගන්න බැරි වුණා. අන්තිමේදී පෝට් සිටි එකට වන්දි ගෙවලා පෝට් සිටි එක ව්‍යවස්ථාවෙනු කෑල්ල ගැල්ලා ඒක නිකන් ලියලා දෙන තැනට ගිහී ගෝඨාභය රාජපක්ෂ ආවට පස්සේ හරි ඊට පස්සේ MCC එකට ඊට පස්සේ ඉඩම් ලියාගන්න එක ඉඩම් විකුණන එක මේවා කරගන්න බෑ. දැන් මේක හිර වුණා. අන්නේ හිර වෙන මොහොතක ආයි නැවත වතාවක් අවශ්‍ය වෙනවා. ලෝකේ පුරාම යනවා ආඥාදායක ස්වරූපේ පාලකෙක් අවශ්‍යයි. මේ සියලු දේවල් දේශපාලනය සමතලා කරලා ඒ ආඥාදායකයා මුල් කරගත්ත පාලනය. ඒකට සියලු දෙනාම ගොනු කරන්න ඕනේ. අන්නේ සියලු දෙනා ගොනු කරන විදිය එකක් තමයි කතෝලික ක්‍රිස්තියානි ජනතාව කොහොමද මේකෙන් කඩන්නේ. ඒ කතෝලික ක්‍රිස්තියානි ජනතාව හැමදාම හිටියේ ප්‍රජාතන්ත්‍රවාදී ලිබරල් ධාරාවේ. ඒක රාජපක්ෂලා දැනගත්තා. ඒගොල්ලොම මේකෙන් කඩන්න නැතුව බෑ. ඒගොල්ලන්ගේ මේ ඒගොල්ලන්ට ඕන කරන කලෙක්ටිව් ඐඩෙන්ටිටි එක හදන්න මං ඉවර කරන්නේ. ඒක තීරණාත්මක සංකේතාත්මක වෙනවා කතෝලික ක්‍රිස්තියානි පූජක ප්‍රසාදීන් වහන්සේලාගේ කටින් පිට වුණා. අපිට අවශ්‍යයි ශක්තිමත් පාලකෙක්, ස්ට්‍රෝංග් මෑන් කෙනෙක්. සමහර අය නුවර ඔය අබසරණ උන්නාන්සේලා අබසරණ උන්නාන්සේලා සත්‍යග්‍රහ කරද්දි ලංකාවට හාල් ඇටයක් නැති වෙන තැනකට ගෝඨාභය රාජපක්ෂට උපදෙස් දීපු අතන මෙතන රතනලා ගිහිල්ලා දළදා මාලිගාව ඉස්සරහා උපවාස කරද්දි කතෝලික පූජ්‍ය ප්‍රසාදීන් වහන්සේලා එතනට ගිහින් හිටියා. අන්න ඒක තමයි එකතු කිරීම. ඕක තමයි කියන්නේ ආටිකියුලේෂන් එක. ඕක තමයි කලෙක්ටිව් ෆෝම් ඔෆ් ඐඩෙන්ටිටි. කියන්නේ සියලු අන්තිමේදී රාජපක්ෂලාට අවශ්‍ය කරන විදියට අසහාය පාලකෙක් අපිට ඕනේ කියන පොදු විඥානය හැදුවා. පොදු විඥානේ. ඒ පොදු විඥානේ හැදීම එහි උච්චතම ස්ථානය තමයි පාස්කු ප්‍රහාරය. එතනින් එහා ගුවා දැන් ඉතින් වැඩක් නැහැ. එතනින් එහා දැක්කනේ අපි. ඔන්න ඕක තමයි අපි කියන්නේ ලෝකේ පුරාම ට්‍රම්ප් ගෙම් ගියා. බ්‍රසීලේ බොල්සොනාරෝ ගෙම් ගියා. බ්‍රසීලේ ට්‍රම්ප් මේක ඇමරිකාවේ ට්‍රම්ප් ආවේ විදේශිකයන්ට විරුද්ධව, සංක්‍රමණිකයන්ට විරුද්ධව හැදුවේ පොදු විඥානය. බ්‍රසීලේ සම්පූර්ණයෙන්ම හැදුවේ අල්ලස දූෂණයට එරෙහිව. ඊට පස්සේ පිලිපීනේ මද්‍රව්‍ය විරෝධයට එරෙහිව. ඉන්දියාවේ මෝඩියාවේ හින්දුත්වා අපේ හින්දු අපේ මොරාල් එක නැති කරනවා මුස්ලිම්වරු කියලා. එතකොට මෙහෙම ආපු වටේ එක තැනකට තමයි අපි ආවේ. සම්පූර්ණයෙන්ම අසහාය පාලකේ ජාතික ආරක්ෂාව මුල් කරගත්ත ආරක්ෂක රාජ්‍යයක් හදන්න පුළුවන් අසහාය පාලකෙක් උනි ස්ට්‍රෝංග් මෑන් කෙනෙක් ඕනේ කියන තැනකට ආවා. ඒ ආපු තැන එන ගමන් මග තමයි මම මේ විස්තර කළේ. ඒකට තමයි අපි කියන්නේ මේ රයිට් වින් පොපියුලිසම් වල දිගහැරුම කියලා. අති දක්ෂිණාංශික ජනප්‍රියවාදී දිගහැරුම ලෝකේ පුරා 2018-19 ගිය එක. හැබැයි ඒක සාර්ථක වෙන එකක් නොවන බව මම අර කලින් කිව්වා වගේ පටන් ගත්තේ අර කවුද පබ්ලෝ නෙරුඩා කියන කතාවෙන් මම ඉවර කරොත් එහෙම යා කියන්නේ පටන් ගන්න ලේවලින් නම් ඔබේ ගමන අවසන් වෙන්නේ කනත් වෙනින්. පටන් ගත්තේ ලේවලින් ගෝඨාභය එනවයි කියලා කිව්වේ. හැබැයි ගෝඨාභයට යන්න උනේ මිනිස්සුන්ගේ මිනි වලවල් එකිනෙක කපලා. අපි අද ඉන්න තැන මං හිතන්නේ අපි මේ පියතුමා සහෝදරවරුන් ප්‍රකාශ කළා මේක සුව කළ යුතුයි කියන කාරණය කුමන ආකාරයෙන්ද සුව වෙන්න ඕනේ කියන එක. මං හිතන්නේ දැන් එක්තරා විදිහක තීරණාත්මක අභියෝගයක් ඔන්න නැවත එමින් තිබෙනවා. සුවපත් වීම නෙමෙයි නැවත වටයකින් ගැටුමක් සෑදීම සඳහා අවශ්‍ය කරන අර පරණ මලකඩ කාපු මිනිස්සු බලබල හිටිය කොයි මොහොතේද මේක එළියට එන්නේ ආයේ බේරෙ වැවේ නාවන්න කියලා. අන්නේ බලන් හිටපු ඒ පරණ මලකඩ කාපු ගෝඨාභයගේ වොෂින් මැෂින් එකින් එක ආයි ඉස්සරහට දමමින් ඉන්නවා. ප්‍රම මේක නැවත වටේකින් තවත් ගැටුමක් තවත් ආකාරයක ආගමික ගැටුමක් සෑදීම සඳහා දරන උත්සාහයක්ද කියන බරපතල සැකයක් තියෙනවා. ඒ නිසා මුලින්ම මම මේ රටේ ජනතාවගෙන් ඉල්ලන්නේ මාධ්‍ය වලින් ඉල්ලන්නේ බොහොම වගකීම් සහගතව. මොකද අපි නැවත වතාවක් මේ සමාජය බේදබින්න කරගෙන මේ වැටිලා තියෙන වලපල්ලෙන් තව තවත් වලපල්ල හාර මේ වල හාරගෙන පරක් තෙරක්
නොපෙනෙන ප්‍රපාතයකට ඇද යනවාද කියන ප්‍රශ්නයට ඇද යනවාද කියන කාරණය පිළිබඳ සිහි බුද්ධියෙන් හිතන්න. සිහි බුද්ධියෙන් හිතන්න. පුත අපි දන්නවා මේ කල්ලි මේවා ප්ලෑන් කරන්නේ මේ කබල් එක. ගෝඨාභය රාජපක්ෂ ගිය බව ඇත්ත. හැබැයි ගෝඨාභය රාජපක්ෂ ගියත් ඒ රාජපක්ෂ කබල් එක පත් කරපු ඒ දේශපාලන ඒ ඒ කරා වැටිච්ච ඒ දේශපාලන නායකත්වය දැන් මේ වොෂින් මැෂින් වලට මෝටර් හයි කරගෙන එන්නේ. දැන් කරන්නේ ඒ මේ අලුත් මේ දේශපාලන කබල් එකට උවමනා කරන වොෂින් මැෂින් වැඩේ කරනවා. ඒක සඳහා විවිධ කල්ලි හදාගෙන තියෙනවා. ඒතර මේ කල්ලි දෙගොල්ලොම එකම තැනකින් අර අපි කලින් දැක්කා වගේ තව්හීද් ජමාත් සහ මේ අබසරණ කල්ලි වලට එකම තැනකින් මුදල් ලබා දුන්නා හා සමානවම මේ එකම තැනකින් තමයි නවතවතාවත් මේ කල්ලි මුණගස්සමින් තිබෙන්නේ. ඒ නිසා මේක පිළිබඳව අවධානයෙන් ඉන්න මේකට ඉඩ තියන්න එපා. අපි සුව වෙන්න ඕනේ නම් අපිට අවශ්‍ය කරනවා නම් යම් කිසි විදියකට යුක්තිය සාධාරණත්වය නිදහස කියන කාරණය ඒ සඳහා අපිට අවශ්‍ය කරනවා දේශපාලන සහ ආචාර ධාර්මික සුසමාදර්ශී පරිවර්තනයක්. එවැනි සුසමාදර්ශී පරිවර්තනයක් කරා ගමන් කරන්න නම් අපිට නැවත නැවතත් අවශ්‍ය කරනවා අපි ගොඩනගා ගනිමින් තිබුණු අපි යම් කිසි විදියකට මීට අවුරුද්දකට දෙකකට කලින් මේ රටේ සමාජය තුළ ඇති කරගත්ත ඒ පරිවර්තනය ඒ සුසමාදර්ශී පරිවර්තනය ඒ දේශපාලන ක්‍රියාකාරීත්වය තව තවත් උපනංවන්න මේ අවසාන වශයෙන් කියන්නේ මේ වික්‍රමසිංහ රාජපක්ෂ අලි පොහොට්ටු යුන්ටාව අපි කියන්නේ මේ කබල් එකත් එක්ක ඉන්න මේ ස්ටැබ්ලිෂ්මන්ට් එකත් එක්ක ඉන්න එක එක ඇම්බැට්ටයන්ට එක එක ප්ලාන් කරලා තියෙන මේ එක එක වොෂින් මැෂින් වලට මනි ලොන්ඩරින් මැෂින් වලට තවදුරටත් සමාජය තුළ තහවුරු වෙන්න ඉඩ නොදී අපි මේ දේශපාලන ක්‍රියාකාරීත්වය අත්පත් කරගත යුතුයි. මොකද මේ ප්‍රභූ පැලැන්තියෙන් ගැලවෙන්න අපිට අවශ්‍යයි. ප්‍රභූ පැලැන්තිය කියන්නේ අපේ මරණය අපේ ලේ අපේ මරණය මතින් බලය හෝ ලබා ගැනීමට සූදානම් වෙන ඉතාම නරුම ප්‍රන්තියක් ඉතාම නරුම තුප්පහයි පැලැන්තියක්. ඒ නිසා අපේ දේශපාලන ක්‍රියාකාරීත්වය මුවහත් කරන්න සී බුද්ධියෙන් ඉන්න කල්පනාවෙන් ඉන්න ඒක තමයි මං හිතන්නේ සුව වෙන්න සුවපත් කරන්න සමාජය සුවපත් කිරීමේ කාර්යයට මේ රටේ පුරවැසියා විදියට අපිට කරන්න පුළුවන් දායකත්වය. පාස්කු ප්‍රහාරය සැලසුම් සහගත අපරාධයක් කියලා කියන්න හේතු ගොඩක් තියෙනවා. අර ප්‍රියතු මල්ලා කිව්වා වගේම ජනාධිපති කොමිෂන් සභා වාර්තාව මරල් විජිත් මරල්ගොඩ කමිටු වාර්තාව වගේ දේවල් වලට අමතර ඒව පරීක්ෂා කළාමත් ඇත්තම අපිට කියන්න පුළුවන් මේක මේ සැලසුම් සහගත ප්‍රහාරයක් කියලා. ඉන් එහා ගිහිල්ලා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මේ සිද්ධිය වෙච්ච දවසේ ඉඳන් විමර්ශන කළා. 2019 අප්‍රේල් 21 ඉඳන් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව කරපු විමර්ශන නැවත වතාවක් වෙනත් වටයකින් පටන් ගත්තා ජනාධිපතිවරණයෙන් පස්සේ 2019 ජනවාරි මාසේ. එදා ඉඳන් අද වෙනකන් විශාල පිරිසකින් කට උත්තර ගත්තා. ඒ කට උත්තර හරියට පරීක්ෂා කළොත් එහෙම මේ ජනාධිපති කොමිෂන් සභාව වගේ වාර්තාවල තියෙන ඒවාත් එක්ක ටැලි කරලා බැලුවොත් එහෙම ඇත්තටම මේ කුමන්ත්‍රණයක් බව හොඳටම පැහැදිලියි. මම ඉතාම කෙටියෙන් කරුණු කිහිපයක් විතරක් කියන්නම්. ඒ තමා මේ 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 ප්‍රහාරය අපි හිතන විදිහට සැලසුම් කියන්නේ තීරණාත්මක දෙයක් තමා 2015 ජනවාරි 8 වෙනිදා තිබ්බ ජනාධිපතිවරණය. ජනාධිපතිවරණයෙන් පස්සේ අපි දැක්කා ඊට කලින් කරපු අපරාධවලට නීතිය ක්‍රියාත්මක වෙන්න පටන් ගත්තා. විශේෂයෙන්ම යුද හමුදාවේ සමහර සමාජිකයෝ අත්අඩංගුවට ගත්තා. ජනමාධ්‍යවේදීන් ඝාතනය කිරීම සම්බන්ධයෙන් පොලිසිය අය අත්අඩංගුවට ගත්තා. විවිධ පාර්ශ්ව අත්අඩංගුවට පත් වුණා. ඒ වගේම තමයි හිටපු ආරක්ෂක ලේකම්වරයා වෙච්ච ගෝඨාභය රාජපක්ෂයෙන් කට උත්තර ගන්න පටන් ගත්තා සමහර අපරාධ සම්බන්ධයෙන්. ඔහු සම්බන්ධයෙන් අධිකරණයට කරුණු වාර්තා කළා. මේ වගේ ඉතාම ඒ කියන්නේ මේ 2015 කලින් පාලනය කරපු ආණ්ඩුව කරපු බොහෝ පිරිසක් ඇතුළට යන්න ඕනෙමන තත්වයක් තමයි 2015 ජනාධිපතිවරණයෙන් පස්සේ ඇති වෙලා තිබුණේ. එතකොට 2016 නොවැම්බර් මාසේ 2 වෙනිදා ශ්‍රී ලංකා යුද හමුදාවේ බුද්ධිංශ ප්‍රධානය විදිහට හිටපු සුරේෂ් සලේ මහත්මයව එම තනතුරෙන් අයින් කරනවා. එතකොට ඒ මහත්මයාගේ පැත්තෙන් ඇත්තටම ඒ කියන්නේ ඒ පැත්තෙන් කියවිලා තියෙන්නේ ඒ පැත්තෙන් සමහරු වාර්තා කරලා තිබ්බේ මේක ඔහු කැමැත්තෙන් වෙනත් තැනකට ගියා කියලා. හැබැයි සිවිල් සංවිධාන ඒ වෙනකොට තිබ්බ සිවිල් සංවිධාන නියෝජිතයෝ
ආණ්ඩුව පෙරලලන්න කුමන්ත්‍රණයක් කරනවා කියලා සුරේෂ් සල ඉවත් කරන්න කියලා ඉල්ලීමක් කළා ජනාධිපතිවරයාගෙන්. 2016 ජනමාධ්‍ය බැලුවොත් එහෙම මේක පැහැදිලිවම තියෙනවා. එතකොට එහෙමනම් ජනාධිපතිතුමා මේක සලකලා බලලා තමයි ඉවත් කළේ කියලා තමයි කිව්වේ. එතකොට මොකක්ද ඒ කරපු කුමන්ත්‍රණය? ආණ්ඩුව පෙරලලන්න මොකක්ද කියපු කුමන්ත්‍රණය? අපි විශ්වාස කරනා ඇත්තටම මේ සිද්ධිය ගැන විමර්ශනයක් යන්න ඕන. මේක සමහර විට කුමන්ත්‍රණයේ ආරම්භයද කියලා අපිට බරපතල සැකයක් තියෙනවා. ඒ වගේම තමයි ඉන්පස්සේ 2015 ඊට කලින් 2015 අගෝස්තු මාසේ පළවෙනිදා SIS එකේ හිටපු ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරීවරයෙක් වෙච්ච එවකට FCID ගේ උපදේශකයෙක් වෙච්ච ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී මහීල් ඩූල් කියන පුද්ගලයා SIS එකේ ඩිරෙක්ටර් අධ්‍යක්ෂ විදිහට හිටපු නිලන්ත ජයවර්ධනට වාර්තාවක් දෙනවා. නිලන්ත ජයවර්ධනට වාර්තාවක් දෙනවා ජමීල් කියන පුද්ගලයා සම්බන්ධයෙන්. ජමීල් කියලා පුද්ගලයෙක් ඉන්න, ඔයා අන්තවාදී, එයත් එක තව පිරිසක් මෙහෙම කටයුතු කරනවා, මේ වගේ දේවල් වෙන්න පුළුවන් කියලා වාර්තාවක් දෙනවා. මේක මහීල් ඩූල් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට කට උත්තරයක් දීලා කියලා තියෙනවා. මහීල් ඩූල්ගේ කට උත්තරේ බලුවනම් එහෙම පැහැදිලිවම තියෙනවා 2015 වෙනි අවස්ථාව කීයකදී SIS එකට කිව්වද? යුද හමුදා බුද්ධ්‍යංශයට මේ සම්බන්ධයෙන් දැනුවත් කළාද කියලා. එතකොට 2015 ඉඳන්ම ඇත්තටම මේ බෝම්බ කරුවන් සම්බන්ධයෙන් බුද්ධ්‍යංශ අවධානයෙන් හිටියා. ඒක පැහැදිලිවම අර ෆාදර් රොහාන් කිව්වා වගේම අපි බොහොම මාරුවෙන් ගත්ත විජිත් මනාල්කොඩ කමිටු වාර්තාවේ විධායක සාරාංශයේ පළවෙනි පිටුවේම තියෙනවා 2015 ඉඳන් බුද්ධ්‍යංශ මේ ගැන හෙව්වා කියලා. මේ ගැන වාර්තා සකස් කරමින් හිටියා කියලා. එතකොට ඒ තියෙන සාක්ෂි වලින්ම පැහැදිලි 2015 ඉඳන්ම බෝම්බකාරයෝ යන්නේ කොහෙද, මොකද කරන්න කියලා බලාගෙන හිටියා. ඊට අමතරව බණ්ඩාරනායක සම්මන්ත්‍රණ ශාලාවට ගිහිල්ලා වෙනම මීටින්ග් අරගෙන SIS එකේ කට්ටියට මහීල් ඩෝල් පැහැදිලි කළා කියලා මහීල් ඩෝල් කට උත්තරේ තියෙනවා. මේ විදිහට තමයි මේ කට්ටිය ඉන්නේ, මේ දේවල් කරන්නේ, මේ කට්ටිය මුණ ගැහෙන්නේ. මුස්ලිම් අන්තවාදී කියන්නේ මොකද්ද? ඒක එකෙන් මොනවද වෙන්න පුළුවන්? මේගොල්ල මොනවා ගැනද හොයන්නේ? මේ හැම දෙයක්ම එහෙම තිබිලා ඇයි මේ ගැන දැනගෙන ඉඳලා එහෙමනම් මේගොල්ලෝ අත්අඩංගුවට ගත්තේ නැත්තේ? අපි දන්නවනේ සාමාන්‍යයෙන් මේ මොනවා හරි වචනයක් එහාම එන එකක් දැම්මත් ICCPR කරතේ ගන්නවනේ සාමාන්‍ය මිනිස්සුන් ආගමකට මොනවා හරි කරනවා එහෙම කියලා. කවි පොතක් ලිව්වත් අත්අඩංගුවට ගන්න තත්වයක් නෙතිද දැන් තියෙන්නේ? එහෙනම් ඇයි ඒ කාලේ නීති ක්‍රියාත්මක කරේ නැත්තේ? ඊළඟට මේකේ ප්‍රධානම සම්දිස්ථානය තමයි 2017. 2017 මාර්තු මාසේ 10 වෙනිදා කාත්තංකුඩි අලියාරහන්දීදී ගැටුමක් ඇති වෙනවා සහරාන්ගේ පිරිස සහ තවත් මුස්ලිම් කණ්ඩායමක් අතර. එතකොට ඒ සිද්ධියෙන් පස්සේ සහරාන්ගේ සහෝදරයෙක් ඇතුළු පිරිසක් අත්අඩංගුවටපත් වෙනවා. සහරාන් ඇතුළු පිරිස පැනිනවා. පැනලා ගියාට පස්සේ මුස්ලිම් මිනිස්සු උද්ඝෝෂණය කරනවා. ඒ කාලේ ජනමාධ්‍යක වාර්තා කළා. ඒ ඡායාරූප තියෙන බෝඩ් වල තියෙන්නේ මොනවද කියලා බලන්න. ඒකේ තියෙනවා සහරාන් කියන ත්‍රස්තවාදියා ඇයි අත්අඩංගුවට ගන්න නැත්තේ කියලා. කාත්තංකුඩි පොලිසියට, පොලිස් මූලස්ථානයට, ආරක්ෂක අමාත්‍යාංශයට, මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිවරයාට, මේ හැමෝටම අගමැතිවරයාට එවකට හිටපු මේ හැමෝටම මේ වගේ දඬුවම් දීලා තියෙනවා. හැබැයි කිසිම දෙයක් උනේ නැහැ. ඒ වගේම තමා මේ සහරාන් මේකෙදි පැනලා ගියා කියලා කියනවනේ. එතකොට පැනලා ගියපේක සම්බන්ධයෙන් කට උත්තරයක් දීලා තියෙනවා තේකඩේක හිටපු මිනිස්සේ. ඒ තේ කඩේ හිටපු මිනිස්සයා මේකේ සාක්ෂිකාරය කියලා ඒ බී වාර්තාව අරන් බලන්න අපි ඒක අරන් බැලුවා. බී වාර්තාවේ ඒ මිනිස්සයාගේ නමක් තියෙනවා. එයාත් මේක හින්දාපු කෙනෙක් කියලා. එයාව ඝාතනය වෙනවා 2018 දී. මේ සාක්ෂිකාරයව ඝාතනය වෙනවා 2018 දී. බයික් එකකින් ඇවිල්ලා වෙඩි තියලා යනවා. අද වෙනකන් සැකකාරය කල්ලා නැහැ. ඇයි එතකොට ඒ සැකකාරය අල්ලුවේ නැත්තේ? මොකද වුනේ එතකොට ඒවට? ඉන්පස්සේ තවත් ප්‍රධානම දෙයක් තමයි අපි දන්නවා 2017 ජූනි මාසේ 17 වෙනිදා ජාතික තහවුරු ජමාත් සංවිධානය සම්බන්ධයෙන් නීතිපති දෙපාර්තමේන්තුවට වාර්තාවක් යනවා. ඉන් පස්සේ 2017 නොවැම්බර් මාසේ 17 වෙනිදා ගින්තොට සිංහල මුස්ලිම් ගැටුම ඇති වෙනවා. 2018 පෙබරවාරි මාසේ 6 වෙනිදා කාත්තංකුඩියේ තියෙන පක්ෂයක් යහපාලනය සඳහා වන ජාතික පෙරමුණ කියලා. ඒකේ 2018 මාර්තු මාසේ පළාත් පාලන ඡන්ද විමසීම තිබ්බා. ඒ ඡන්ද විමසීමට දින කිහිපයකට කලින් පෙබරවාරි මාසෙ තිබ්බේ. පෙබරවාරි මාසේ 6 වෙනිදා පාන්දර 2:48ට ඒකේ අපේක්ෂකයෙකුගේ ගෙදරට බෝම්බ ප්‍රහාරයක් එල්ල වෙනවා. මේ බෝම්බ ප්‍රහාරය සම්බන්ධයෙන් B148 ඇරයිඩක් 2018 යටතේ විමර්ශන යනවා. කරුණු වාර්තා කරලා තිබුණා. ඒ වගේම මේ පක්ෂ කාර්යාලයටත් බෝම්බ ප්‍රහාරයක් එල්ල වෙනවා. එතකොට මේක ගැන
ඒ වෙනකොට කරුණු එක්රස් කරමින් හිටියා යුද හමුදාවේ නියාස් කියලා කෙනෙක්. යුද හමුදාවේ බුද්ධියංශ කෙනෙක්. එතකොට ඒ වෙනකොට මේක තහවුරු වුණා. ඒ වෙනකොට ඒ සමාජය කතා බහ කියා මේ කාල බෝම් ප්‍රහාරයක් කියලා. හැබැයි සැකකාරයෝ කවුරුවත් අත්තරම උඩ ගන්නට නෑ. එතනින් නැවතුණා. අරන් බලන්න ඒ පැත්තේ ඒ කාලේ හිටපු පොලිස් නිලධාරීන් පාර්ලිමේන්තු සිලෙක්ට් කමිටියකට දුන්න සාක්ෂි ඒකේ කියනවා කිසිම ප්‍රධාන දෙයක් උන්නේ නෑ. ප්‍රධාන දේවල් කිසිම දෙයක් උනේ නැහැ කියලා. හැබැයි වෙලා තියෙනවා. එතන ඇයි ඒ නිලධාරීන් හිතාමතා මේ සිදුවීම් හැංගුවේ? මේ වෙනකොට දැන් මේ බෝම්බ ප්‍රහාරයෙන් පස්සේ අධිකාරණයට කරුණු වර්තා කරලා තියෙනවා තස්සේ විමර්ශන කොට්ටාසය මේක මේ කාල බෝම්බ ප්‍රහාරයක් මේ කාල බෝම්බ ප්‍රහාරය මේ සහරාන්තර පිටිස තමයි ඉල්ලකලිය කියලා. මේ කාල බෝම්බයක් බෝම්බ දෙයක් පිපිරනවා කියන්නේ වාර්තා නොවී තිබිය හැකි සිද්ධියක් නෙමෙයිනේ. එතකොට ඇයි ඒව හිතාමතා වැහුවේ? එතන ඉඳන් එක දිගටම බොහෝ සිදුවීම් වෙලා තියෙනවා. ඉන් පස්සේ තීරණාත්මක එක තමයි අපි දන්නවා නාමල් කුමාර කියලා කෙනෙක් ආවා. නාමල් කුමාර කියලා කෙනෙක් මෛත්‍රී පාලසිරිසේන සහ ගෝඨාභය රාජපක්ෂ කියන දෙන්නා ඝාතන කුමන්ත්‍රණයක් ගැන කිව්වා. ඉන් පස්සේ නාලක සිල්වා කියන ත්‍රස්ත විමර්ශන කොට්ටාසේ අධ්‍යක්ෂවරයා වත්තරන් ගොඩ ගන්නවා. ජනමාධ්‍ය වාර්තා කළේ ගෝඨාභය රාජපක්ෂ සහ මෛත්‍රී පාලසිරිසේන මලන්ට කුමන්ත්‍රණය කරා කියලා ඔහු අත්තරන් ගොඩ ගත්තා කියලා එක සම්පූර්ණ වැරදි. නාලක සිල්ල අත්තරන් ගොඩ ගත්තේ මෛත්‍රී පාලසිරිසේන ඝාතන කුමන්ත්‍රණයකටවත් ගෝඨාභය රාජපක්ෂ ඝාතන කුමන්ත්‍රණයකටවත් නෙමෙයි. ඒ බව තහවුරු කරන සාක්ෂි කිසිම දෙයක් හම්බෙලා තිබෙන්නේ නැහැ. ඔහු අත්තරන් ගොඩ ගත්තේ තස්සේ මාෂර කොට්ටාසේ හිටපු සහකාර පොලිස් අධිකාරී දැන් අධ්‍යක්ෂ ප්‍රසන්නල් විස් ඝාතනයට කුමන්ත්‍රණය කළා කියන එකට විතරයි අත්තරන් ගොඩ ගත්තේ. එහෙනම් ඇයි ජනමාධ්‍ය සහ මේ නාමල් කුමාර කියන අය මේ කුමන්ත්‍රණයක් ගැන කිව්වේ? කිසිම සාක්ෂියක් තිබෙන්නේ නැහැ කුමන්ත්‍රණයට අදාළව. ඉන් පස්සේ දැන් නාලක සිල්වාගේ පැත්තෙන් කියන එක තමයි නාලක සිල්වා අතනොර ගන්න නැතුව හිටියනම් සහරානල් වල්නවා කියලා. හැබැයි සහරානලට වරෙන්තුවක් අරගෙනත් මාස ගානක් තිබ්බ අතනොර ගන්න නැතුව. ඇයි එහෙම අතනොර ගන්න බැරි වුනේ? ඊළඟට ඒක බේස් කරගෙන, ඒ කියන්නේ තමන් මරන්න කුමන්ත්‍රණයක් තියෙනවා කියන එක බේස් කරගෙන ඒක ගැනම කියලා ඒක හේතුවක් කරගෙන 2018 ඔක්තෝබර් මාසෙදී මෛත්‍රීපාල සිරිසේන එතකොට හිටපු අගමැති අයින් කරලා මහින්ද රාජපක්ෂ වගමැති කරලා පාර්ලිමේන්තුවත් විසිරවනවා. අපි හිතනවා මේ කුමන්ත්‍රණයේ ප්‍රධානම තව සම්දිස්ථානයක් තමයි මේක. ඒ කියන්නේ නාමල් කුමාර කියලා එක්කෙනෙක් මේ කුමන්ත්‍රණයක් ගැන කියනම ඒ කුමන්ත්‍රණේ ඔප්පු වෙලාවක් නැහැ. එහෙම ඒක බේස් කරගෙන ආණ්ඩුවක් මාරු කරනවා ජනාධිපතිවරයා. ඒ කාලේ අතරතුරම බුදු පිළිම කඩනවා. ඉන්පස්සේ විවිධ දේවල් සිද්ධ වෙනවා. එතකොට මේක පැහැදිලිවම මේ සිද්ධි එකිනෙකට ගැලපුවොත් එහෙම මේක කුමන්ත්‍රණයක් තියෙනවා කියන්න ඕනතරම් සාක්ෂි තියෙනවා. කුමන්ත්‍රණයක් තිබ්බා කියන්න මේක දැනගෙන වෙන්න ඉඩ හැරියා කියන්න සාක්ෂි තියෙනවා. ඉන් පස්සේ දැන් මම කිව්වනේ 2015 අගෝස්තු මාසේ පළවෙනිදා ඉඳන්ම බුද්ධියංශ මේ සහරාන් ඇතුළු පිරිස ජමීල් ඇතුළු පිරිස ගැන හොයමින් හිටියා. ඒගොල්ලෝ ගැන වාර්තා තිබ්බා. එහෙම තියෙද්දී 2019 අප්‍රේල් 2010 ජනවාරි මාසේ 18 වෙනිදා 2019 දී වනාත මිල්ලුවෙන් බෝම්බ තොගයක් හම්බෙනවා. ඉන් පස්සේ තවත් සිදුවීම් ගොඩක් වෙනවා. ඒවට සහරාන් සම්බන්ධයි කියලා හැමෝම දැනගන්නවා. ඉන් පස්සේ සහරාන් හොයන්න ගන්නවා. එහෙම තියෙද්දී කිතුණු දේවස්ථාන ඇතුළු තමහර කීපයක් ඉලක්ක කරලා බෝම්බ ප්‍රහාරයක් එල්ලෙනවා කියලා අප්‍රේල් මාසේ 4 වෙනිදා බුද්ධි තොරතුරක් විදේශ බුද්ධ්‍යංශයකින් කියලා තොරතුරක් හම්බ වෙනවා නිලන්ත ජයවර්ධනට. ඒ බුද්ධි තොරතුරු තව එකකින් තහවුරු කරලා තියෙනවා කියලා නිලන්ත ජයවර්ධනට තහවුරු කරපු තව තොරතුරක් හම්බ වෙනවා වෙනත් මූල ආශ්‍රයකින්. පූජිත් ජයසුන්දර සහ හේමසිරි ප්‍රාන්තට විරුද්ධ නඩුවේදී නිලන්ත ජයවර්ධන සාක්ෂි දෙන්න පිළිගන්නවා. මේ එක තැනකින් ආපු තොරතුරු තහවුරු කරලා තව තැනකින් බුද්ධි තොරතුරක් හම්බුණා කියලා. එයා කියනවා ඒක ඉතින් බුද්ධි තොරතුරක් නෙමෙයි කියලා. දැන් සාමාන්‍ය බුද්ධි තොරතුරු ගැන ඒගොල්ලොම කියන්නේ ඒගොල්ලොම බුද්ධි තොරතුරු හඳුනගන්නේ කොහොමද කියලා කියන්නේ එක තැනකින් දෙන එක තව තැනකින් තහවුරු කරගන්නවා කියන එක. එහෙම තහවුරු වෙලා තියෙද්දි ගන්න ඕන හරියට ක්‍රියාමාර්ග ගත්තේ නැහැ. අද ගහනවා, හෙට උදේ ගහනවා, හෙට අනිවාර්යෙන් ගහනවා කියලා තියද්දිවත් විශේෂ රැස්වීමක් ඇඳලා ආරක්ෂාව තහවුරු කරන්න තාතර කරන්න කිසිම ක්‍රියාමාර්ගයක් ගත්තේ නැහැ. එතකොට ඇයි එහෙම වුනේ? එතකොට අපිට පැහැදිලිවම පේනවා මේ සහරාන් ඇතුළු පිරිස සහරාන්ගේ නමත් එක්කම ආපුවාම පැහැදිලිවම තියෙනවා තින් සහරාන්ලගේ ඉතිහාසයත් එක්ක මෙහෙම එකක් වෙන්න පුළුවන් කියලා ඒගොල්ලෝ දැනන් හිටියා. එතකොට මේක කුමන්ත්‍රණයක්. මේ කුමන්ත්‍රණය වෙන්නේ කියන්නේ මේ බෝම්බ ප්‍රහාරය වෙන්නේ කුමන්ත්‍රණයේ ප්‍රතිඵලයක් විදිහට ඉරහැරිය කියලා තමයි අපිට කියන්න තියෙන්නේ. අන්තිමට ඇත්තටම කියන්න තියෙන්නේ කොච්චර ෆයිට් කළත් මේ තියෙන තත්ත්වෙත් එක්ක අපිට සාධාරණයක් ඉෂ්ට වෙයි කියලා හිතන්න බෑ. මොකද දැනට අද දැන් මේ කතා කරන මොහොත වෙනකොටත් මේ හයිකෝට් එකේ නඩු දාලා තියෙන සිද්ධිය හිජාසිස් පුලුවන් නඩු දාලා තියෙනවා. අධිචෝදනා පාර දීලා තියෙනවා. ඒ සිදුවීමේදී සාක්ෂිකාරය දුන්න කට උත්තරයක් ඒ කාලේ
හිජාත් සත්තනංගුවට ගත්ත කාලේ දුන්න කට උත්තරයක් උඩ තව හතර දෙනෙක් අද අත්තරංගුවට රන් තියෙනවා. ඉතින් අපි හිතන්නේ මේ තියෙන තත්ත්වෙත් එක සාධාරණයක් වෙයි කියලා අන්තිමට ඉල්ලන්න තියෙන සහරාන් කිබිරින්ද පුද්ගලයෝ කීප දෙනෙක් ගැන ප්‍රකාශ දීලා තියෙනවා. එතන ඉන්නවා ශිෆාන් කියලා කෙනෙක් ගැන බුද්ධියංශයට සම්බන්ධ ශිෆාන් කියලා කෙනෙක් සහරාන් සහරාන් එක ගනුදෙනු කළා කියලා සහ හදියා කට උත්තර දීලා තියෙනවා. ඒ ශිෆාන්ගේ යාළුවෙක් තමයි මේ ඉන්නේ. මෙයා දැන් ජීවතුන් අතර නැහැ. එතකොට මෙයාගේ මරණය සම්බන්ධයෙන් සැකයි කියලා ඒ පැත්තේ මිනිසු කතා වෙනවා. එතකොට මේ සම්බන්ධයෙන් ඇත්තට මේ හාදියාගේ කට උත්තරේ තියෙනවා නම් බුද්ධියංශ කට්ටිය ගනුදෙනු කළා සහරාන් එක කියලා හමුදාවේ කට්ටියගේ නම් පවා තියෙනවා නම් විමර්ශනය කරන්න ඕන. ඒ සම්බන්ධ විමර්ශනය වෙලා නැහැ. මීට දවසකට කලින් අනාවරණය වුණා කල්මුනේ අධිකරණයේදී සයින්ද මෝඩු ගේ පිපිරිච්ච තැනට මුලින්ම ඇතුළු වෙච්ච හමුදා නිලධාරියා සාක්ෂි දීලා කිව්වා එයාගෙන් අද වෙනකන් කවුරුවත් කට උත්තරයක්වත් අරන් නැහැ කියලා. ඇතුළේ කවුරුවත් හිටියද පැනලා ගියාද කියලා අහන්න. එතකොට මේ විමර්ශන ඇත්තරම කොහොමද කරලා තියෙන්නේ කියලා බරපතල සැකයක් තියෙනවා. ඒ කියන්නේ ඇත්තද වහන්න බොරුවක් හදන්න තමයි මේක කලේ කියලා තමයි අපි විශ්වාස කරන්නේ. ඉල්ලන්න තියෙන්නේ ඇත්තර මිනිසුන්ගෙන් ආණ්ඩුවේ මොනවත් ඉල්ලන්න නැහැ. මිනිසුන්ගෙන් අපිට ඉල්ලන්න තියෙන්නේ අමතක හැම දෙයක්ම අමතක කරනවා. අපි අමතක කරන්න එපා. යුක්ති ඉෂ්ට වෙනකන් සටන් කරන්න කියලා විතරයි. මේ ප්‍රශ්නේ ඉවර වෙන්න නම් සාමයක් ඇති වෙන්න නම් අවශ්‍ය කරන ප්‍රධානම දේ තමයි යුක්ති ඉෂ්ට වෙන්න ඕන. යුක්තිය කොටස් කීපයක් තියෙනවා. ඒකෙන් ප්‍රධානම වැදගත්ම කොටස් දෙකක් තමයි සහන හම්බෙන්න ඕන විඳිතයන්ට, අනිත් එක තමයි යුක්ති ඉෂ්ට මේ නීති ක්‍රියාත්මක වෙන්න ඕන වගුත්තරකාරයන්ට. මේ වන්දි කියන එක ඇත්තරම ලක්ෂ 10ක් දීලා මරුණාය වෙනුවෙන් සහතුවල වෙච්ච අය වෙනුවෙන් තව පොඩි ගණනක් දීලා ආණ්ඩු අත පිහිටාගත්තා. හැබැයි තවමත් ඉන්නවා ඔපරේෂන් එකක්වත් කරගන්න බැරිව ඉන්න අය, තවමත් ඉන්නවා බෝම්බ වල යකඩ කුලි ඇඟේ තියෙන අය. සමාජ හා සාමික කේන්ද්‍රය මං හිතන්නේ එහෙම කීප දෙනෙකුට උදව් වුණා ඔපරේෂන් කරගන්න. තවම ඉන්නවා එහෙම අය. එතකොට මේ මිනිස්සුන්ට ඇත්තරම මේ වන්දි හම්බෙන්න ඕන. මේ මිනිසුන්ගේ ජීවිතය යථාර්ථයට පත් කරගන්න උදව් හම්බෙන්න ඕන. සමහර පවුල්වල අම්මා තාත්තා ඔක්කොම නැති වෙලා ළමයි විතරක් ඉතුරු වෙලා තියෙනවා. පවුලේ හම්බ කරන කට්ටිය නැති වෙලා තියෙනවා. ඒගේ ජීවිතය ගොඩනගා ගන්න උදව් ඕන. ආණ්ඩුව උදව් කරන්න ඕන. රජයේ උදව් කරන්න ඕන. රජයේ වගකීමක්. මොකද රජයේ වගකීම ඉෂ්ට කරන්නේ නැති හින්දා වෙච්ච දෙයක් මේක. ඊළඟට තමයි නීති ක්‍රියාත්මක කිරීම. නීති ක්‍රියාත්මක කිරීම සම්බන්ධයෙන් අවුරුදු 4යි මාසයක් වෙලා තවම පේන මානෙකවත් නැහැ. කරන්නේ ඇත්තටම මොකක් හරි වුණාම කවුරු හරි උද්ඝෝෂණයක් කළාම සක්කාර වල්ලන්නේ නැහැ කිව්වහම කාව හරි අල්ලනවා, පැත්තකින් නැහැ අල්ලනවා. එහෙම නැත්තම් එහෙම තමන්ගේ කතාව තමන්ට ඕන කතාව කියා ගන්න ඕන වුණාම කාව හරි අල්ලනවා. ඉන්හිහා ඇත්තටම අවංකව මේක පිටිපස්සේ හිටියේ කවුද, මේක කලේ කවුද කියන්න ඒව ගැන හොයන එකක් නැහැ. ඒ වගේ තමයි ශ්‍රේෂ්ඨාධිකරණයේ තීන්දුවක් දීලා තියෙනවා මූලික ගහන නඩුව සම්බන්ධයෙන් නිලන්ත ජයවර්ධන කියන පුද්ගලයා සම්බන්ධයෙන්. ඔහු තාම පොලිසියේ දෙවෙනි පුටියේ වාඩි වෙලා ඉන්නවා. විනය පරීක්ෂණ නැහැ. ඒ තනින් මාරු කළේවත් නැහැ අඩුම ගානේ. චෝදනා පත්‍ර දීලා ඉන්නවා දැන් ජ්‍යෙෂ්ඨ නීති පොලිසියේ දේශපාලු තෙන්නකෝන් ලලිත් පතිනායක ඇතුළු පිරිසට. ඒගොල්ලොත් ඒ තැන්වලම ඉන්නවා. අවුරුදු 4ක් ගියා චෝදනා පත්‍ර දෙන්න. ඔවුන්ට විරුද්ධවවත් ක්‍රියා මාර්ග අරගෙන නැහැ. ඉතින් මේ ඔක්කොම යුක්තියේ කොටස්. සාමය එන්න නම් මේ ප්‍රශ්නෙට ඇත්තටම යුක්තිය ඉෂ්ට වෙන්න නම් අනිවාර්යෙන්ම ලංකාවේ තියෙන දැනට තියෙන නීති පද්ධතිය ඇතුළේ, ලංකාවේ දැනට තියෙන විමර්ශකව ඇතුළේ, මේ තියෙන දේශපාලන තත්ත්වය ඇතුළේ සාධාරණයක් බලාපොරොත්තු වෙන්න බෑ. අනිවාර්යෙන්ම අන්තර්ජාතික මැදිහත් වීමකින් විශේෂ විමර්ශනයක් කරලා යුක්තිය ඉෂ්ට කරන්න කියලා තමයි ඉල්ලන්නේ. එහෙම යුක්තිය ඉෂ්ට වුණ දවසට මේ ප්‍රශ්නේ ඉවරයක් වෙයි. නැවතත් මේ වගේ සිදුවීම් ඇති නොවෙන්නත් ඒක හේතුවක් වෙයි. දැන් මේ හැම එකක්ම ගරු රොහන්සුල අපි එතුමා කිව්වා වගේ, ඒ වගේම තරිඳු, ඒ වගේම තිල්නායලා කිව්වා වගේ අපි දැක්කා මේ කිසිම දෙයක් නිකන් ලබා ගන්න බැරි වෙලා තියෙනවා. නිකන් ලබා ගන්න කියන්නේ ණයට නිකන් ඉල්ලනවා වගේ කතාවක් නෙමෙයි මං කියන්නේ. මං කියන්නේ නිසි විමර්ශන ක්‍රමවේදයක් යනවනම්, නිසි ක්‍රියාදාමයක් තුළ කාර්යපටිපාටියක් තුළ මේ විමර්ශන කටයුතු සිද්ධ වෙලා තියෙනවනම්, ඒවා නියමිත නෛතික අධිකරණමය රාමුවකට ඒව අන්තර්ගත කරලා තියෙනවනම්, අන්තර්ග්‍රහණය කරලා තියෙනවනම්, එතකොට ඒ ක්‍රියාවලිය ඇතුලේ විත්තියට වගේම වින්දිතයන්ටත් ලබා දෙන්න අවශ්‍ය කරන, ඒ වගේ අපි දන්නවා අධිකරණමය ලේඛන කියලා කියන්නේ අපි කියන්නේ පබ්ලික් ඩොකියුමන්ට්ස්. ඒවා ඕනම කෙනෙක්ට ගන්න පුළුවන්. සමහර දේවල් තියෙන්න පුළුවන්
සුවිශේෂී රහස්‍ය භාවයක් තියෙන. හැබැයි මේ හැම එකක්ම රහස් වෙන්න විදියක් නැහැ. හැබැයි මේ පාස්කු ඉරුදින ප්‍රහාරයේ මොන කොමිසම දැම්මත් මොන කමිටුව දැම්මත් මොන ජනාධිපති කමිෂන් එක දැම්මත් මෙව්වා නිකන් දේව භාෂිතය වගේ පෙට්ටගමේ ගහලා හංග ගන්න තමයි මේ විමර්ශකයෝ උත්සාහ කරන්නේ. ඒත් එක්කම විමර්ශනය මෙහෙවන දේශපාලන අධිකාරිය විසින් කටයුතු කරන්නේ. එතනින්ම පැහැදිලි ප්‍රශ්නයක් මතුවෙනවා, මෙච්චර හංගන්න උත්සාහ කරන්නේ මොනවද කියලා. මේ තරමට එළියට දාගන්න බැරි, මේ තරමට එළියට කියාගන්න බැරි, මේ තරමට ලෝකයා දැනගන්නවට බය. එදා 2019 අප්‍රේල් 21 වෙනිදා සිද්ධ කරපු ඒ ම්ලේච්ඡ ප්‍රහාරය පිටිපස්සේ තියෙන ඒ තුච්ඡ දේශපාලන බලය තහවුරු කර ගැනීම සඳහා වූ ක්‍රියාන්විතය හෙළිදරව් කිරීම පිළිබඳ ගැටලුවක් තියෙනවා කියලා පැහැදිලි ප්‍රශ්නයක් තියෙනවා. දැන් මේ විමර්ශන කටයුතු සාමාන්‍යයෙන් කරගෙන එනකොට අපි දන්නවා විමර්ශන කටයුතු කරන්නේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මෙන්තුව මේ වෙනකොට කරන්නේ. හැබැයි විමර්ශකයෝ විසින්ම විමර්ශනය නොමග යවන්න හදනවා නම් විමර්ශකයෝ ලව විමර්ශනය සීසී කඩ කරන්න හදනවා නම් විමර්ශකයෝ ලව යම්කිසි බලයක් සහිත කණ්ඩායමක් විමර්ශනවල තියෙන දිසානතිය වෙනස් කරන්න හදනවා නම් අන්න එතන බරපතල ප්‍රශ්නයක් තියෙනවා. ඇයි විමර්ශකයන්ට නිදහසේ විමර්ශන කටයුතු කරන්න ඉඩහසර ලබා නොදීම කියන කාරණේ ඇතුලේ එකක් විමර්ශකයන්ට ඒ විමර්ශකයාගේ නිදහස් මනසින් අපරාධකරුගේ අපරාධමය මනස වටහාගෙන ඒ අපරාධයේ ස්වභාවය හෙළිදරව් කරන්න නොහැකි වෙනවා. ඇයි විමර්ශකයාට අවශ්‍ය මානසික නිදහස සහ ඒ ලබා දිය යුතු කාලය පරිසරය අවකාශය ලබා දෙන්නේ නැහැ. ඇයි මේක යම්කිසි කෙනෙක්ගේ අවශ්‍යතාවය මත සිද්ධ වෙච්ච එකක් නිසා. ඒ නිසා හැම වෙලේම විමර්ශකයන්ට සිද්ධ වෙනවා තමන්ගේ විමර්ශනය ඒ විමර්ශනයට පරිබාහිරව ඉන්න කවුරු හරි කෙනෙක් ලබා දෙන රාමුවක් ඇතුලේ කරන්න. ඒ නිසා ඒ මෙතෙක් කරන ලද බොහෝ විමර්ශන අසාර්ථකයි කියන කාරණේ අපිට බොහොම පැහැදිලිව කියන්න පුළුවන්. මම ඒක වගකීමෙන් කියනවා. හේතුව මම ඒක නොබියව කියනවා. ඒකට බලපාන කාරණා කීපයක්ත් තියෙනවා. මොකද ඒ විමර්ශන කටයුතු විධිමත් නැහැ. විමර්ශන කටයුතු නැවත ආරම්භ කරන්න ඕනේ. විමර්ශන කටයුතු විදේශීය යම් විමර්ශකයෝ ලවා නැවත සිද්ධ කරන්න ඕනේ කියලා මේ රටේ ඉන්න වර්තමාන ජනාධිපති කිව්වා. වර්තමාන ජනාධිපති කිව්වා. ඒත් එක්කම වර්තමානයේ ඉන්න පොලිසිය භාර අමාත්‍යවරයා ටිරාන්නලස් ඇමතිතුමා බොහොම පැහැදිලිව කිව්වා විමර්ශන වල යම් යම් අඩුපාඩුකම් තියෙනවා. ඒ නිසා නැවත මේ විමර්ශනය සිද්ධ කරන්න ඕනේ කියලා. ඒත් එක්කම අපි දන්නවා ඔය ජනාධිපතිවරයා සහ ඒත් එක්කම ටිරාන්නල සමාජ්‍යවරයා වගේ මේ වෙනකොට විමර්ශන කටයුතු භාරවෙන්න පිරිස් කතෝලික සභාවත් එක්ක යම්කිසි එකඟතාවයකට එන්න උත්සාහ කරා මේ විමර්ශන කටයුතු නැවත ආරම්භ කරන්නේ කොහොමද කියන කාරණය පිළිබඳ නැවත සලකා බැලීමක් කරා. දැන් මට තියෙන ප්‍රශ්නේ මේකයි. එහෙම මේ රටේ සේනාධි නායකයා මේ රටේ විධායක ජනාධිපතිවරයා කියනවා නම් මේ පාස්තු දින ප්‍රහාරය සම්බන්ධයෙන් කරලා තියෙන විමර්ශන නැවත සිද්ධ කළ යුතුයි කියලා. පොලිසිය භාර අමාත්‍යතුමා කියනවා නම් විමර්ශනවල අඩුපාඩුකම් තියෙනවා, ඒ නිසා එය නැවත කිරීම වැදගත් වෙනවා කියලා. මට තියෙන ප්‍රශ්නේ තමයි 26 දෙනෙක්ව මට මතක විදිහට 26 දෙනෙක්ව විත්තිකාරයෝ කරලා කොහොමද කොළඹ ත්‍රිපුද්දල මහාධිකරණයක් හමුවේ අධිචෝදනා පත්‍ර ගොනු කරේ? අවසන් නොකර විමර්ශනයකේ සම්පූර්ණ කියන්නේ අසම්පූර්ණ විමර්ශනයකේ විධිමත් නැහැයි කියලා මේ වෙනකොට ආරක්ෂක අංශවල ඉහළම නිල අය පිළිගන්න විමර්ශනයකේ කරන ලද විමර්ශනයකින් ප්‍රතිඵලයක් හැටියට
ඒ අපරාධයක් සම්බන්ධයෙන් කොහොමද අධිචෝදනා ගොනු කිරීම සිද්ධ කරේ? එතන චෝදනා තියෙනවා 23000ක් විතර තියෙනවා. ඒතර එහෙම චෝදනා ගොනු කරලා ඒ චෝදනා ඔප්පු කරන්න හදන්නේ කොහොමද? දැන් තාමත් ඒ විමර්ශන කටයුතු අවසන් නැහැ කියන එක පැහැදිලිනේ සාරාගේ 3 වෙනි DNA එක. දැන් අවුරුදු 4ක් ගියාමනේ ගන්න. අවුරුදු 3.5ක් අවුරුදු 4කට ආසන්න කාලයක් ගියාමනේ ගන්න. ඒ කියන්නේ තාමත් කල්මුණේ මහේස්ත්‍රාත් අධිකරණේ ඒ සයින්ද මරුදු වල වෙච්ච පිපිරීම සම්බන්ධයෙන් නඩුව ක්‍රියාත්මක වෙනවානේ. ඒතකොට ඒ සයින්ද මරුදු වල වෙච්ච සිදුවීම සම්බන්ධයෙන් කාරණය මේ වෙනකොට හරියටම හෙළිදරව් කරගෙන නැහැ නේ. ඒතකොට සයින්ද මරුදු වල පිපිරීමේදී මේ සිද්ධියට සම්බන්ධ ගෑවිච්ච ගෑවිච්ච සියලු දෙනා ඒ සයින්ද මරුදු වලට එකතු වුණේ මොන පදනමකින්ද කියලා අදටත් හෙළිදරව් කරගෙන නැහැ. ඒ කියන්නේ සියලු දෙනාව එකතු කරලා මැරුවද සියලු දෙනා එකතු වෙලා සියදිවි නසා ගත්තද කියන කාරණේවත් අඩුතරමේ අද වෙනකොට සනාත වෙලා නැහැ නේ. එහෙමනම් කොහොමද එහෙම කරන්නේ? ඊළඟ කාරණේ තමයි මේ නඩුවට අදාළව සුවිශේෂී චරිතයක් තමයි ඒක තිලනා කිව්වා සුවිශේෂී චරිතයක් තමයි පුලස්තිනි මහේන්ද්‍රන් හෙවත් සාරජස්මි. මොකද සහරාන්ගේ බිරිඳ වෙච්ච හාදියාටවත් සමහර තැන් වලට ඇක්සස් තිබ්බේ නැහැ. අතුල් වෙන්න ප්‍රවේශයට අවසර තිබ්බේ නැහැ. හැබැයි හාදියා කියනවා මම දැක්කා මෙහෙම වෙනවා. මම බලන් හිටියා ඒගොල්ලෝ ඇවිල්ලා යනවා. එහෙම කියලා හාදියා කියපු තැන් තියෙනවා. හැබැයි මේ හැමතැනකම හිටපු චරිතය තමයි සාරජස්මි. එහෙමනම් සාරජස්මින්ගේ 3 වෙනි DNA වාර්තාව ගන්න අධිකරණය ඇත්තටම තීන්දුවක් දුන්නද? දැන් මේ දවස්වල අපි එක විමර්ශනය කරගෙන යනවා. 3 වෙනි DNA වාර්තාව ගන්න අධිකරණයේ තීන්දුවක් දුන්නද? මේ වගේ කටයුත්තකට ගරු අධිකරණයක් හැර වෙනත් කිසිවෙකුට නියෝගයක් ලබා දීමේ හැකියාවක් නැහැ. මොකද දැන් ඒ සම්බන්ධයෙන් අධිකරණමේ කාර්යය ආරම්භ වෙලා තියෙන හින්දා. ඒ හින්දා මේක පැහැදිලිව අධිකරණ ක්‍රියාමාර්ගයක් තුල එන්න ඕනේ. දැනට අපිට ලැබිලා තියෙන තොරතුරු අනුව මේක විමර්ශනය කරගෙන යනවා. අපි කල්මුණේ ගරු මහේස්ත්‍රාත් අධිකරණයේ සම්පූර්ණ නඩු වාර්තා පිටපතක් අපි අරගෙන තියෙනවා. ඒක අපි දැන් මේ දවස්වල අපි අධ්‍යයනය කරමින් ඉන්නවා. ඒකෙන් අපි බලන්නේ දැනට අපිට දැනෙන විදිහට එක් අවස්ථාවකදී DNA වාර්තාව සම්බන්ධයෙන් නියෝගයක් තියෙනවා. නමුත් අපි හොයනවා තාම අපිට දෙවෙනි තුන්වෙනි අවස්ථාව අපිට ලැබිලා නැහැ. ඊළඟ එක තමයි පළවෙනි අවස්ථාවේ DNA අසාර්ථක වුණාම දෙවෙනි අවස්ථාවක DNA ගන්න දෙවෙනි අවස්ථාවේ DNA අසාර්ථක වුණාම තුන්වෙනි අවස්ථාවක DNA ගන්න තුන්වෙනි අවස්ථාවක අසාර්ථක වුණාම හතරවෙනි අවස්ථාවක DNA ගන්න මෙහෙම කොහෙද අධිකරණ ඉතිහාසයේ වෙලා තියෙන්නේ මං අහගෙන කවුද කෙනෙක් ඔය අධිකරණ සම්බන්ධයෙන් කවුරු හරි කෙනෙක් කියන එහෙම වෙලා තිනවලු අපි අහන්න පෙන්නන්න අපි දන්න අධිකරණ ඉතිහාසය නම් එහෙම වෙලා නැහැ DNA වාර්තාවක් ගත්තාම එක්ක එක පොසිටිව් එක නෙගටිව් වෙන්න තියෙන්නේ එච්චරයි වෙන්න තියෙන්නේ එක්ක DNA ගැලපෙන්න ඕනේ එක්ක DNA නොගැලපෙන්න ඕනේ අනිත් එක තමයි පැහැදිලිව සයින්ද මරුදු වලදී මලසිරුරු ඒ කොටස් ගොඩකින් මලසිරුරු 16ක් අනාවරණය වුණා 16 දිනකගේ DNA ගැලපුණා එතනින් එහාට අනාවරණය කර නොගත් හඳුනා නොගත් තහවුරු කර නොගත් DNA මෙන්න තවත් එකක් තියෙනවා මෙන්න තව දෙකක් තියෙනවා එහෙම කිසිම තැනක වර්තාවක් නැහැ එහෙමනම් ඒ වෙලාවේ නොතිබිච්ච අලුත් DNA එකක් අවුරුදු 3.5කට 4කට වෙනකොට කොහොමද එළියට එන්නේ ඒ එන්නෙම අපි විශ්වාස කරනවා සාරජස්මින්ව මරන්නම තමයි ඕනකම තිබ්බේ කියලා ඒ නිසා සාරජස්මින්ව මරන්නම තමයි ඕනකම තිබ්බේ ඒත් එක්කම අපි දන්නේ සාරාගේ අම්මගෙන් ගත්තම DNA කොටසක් දාලා මේක නැවත කිව්වද කියලා කොහොමද කියන්නේ සාරාගේ අම්මගෙන්ම ගත්ත DNA එක දෙකට බෙදලා දානවා දාලා කියන මෙන්න ගැලපෙනවා දැන් කියලා දැන් කවුද ඒ DNA වර්තාව එතනින් එහාට බැලුවේ දැන් කාටද DNA වර්තාව බලන්න දුන්නේ දැන් ඔය DNA වර්තාව එළියට දැම්මට පස්සේ කොයි වෙනත් ස්වාධීන විශ්ලේෂකෙක්ට පරීක්ෂකවරයෙක්ට විද්‍යාඥයෙක්ට DNA වර්තාව යොමු කරාද නැහැ කොහොමද එහෙම කියන්නේ එතකොට මේගොල්ලෝ හිතන් ඉන්නවා මේ රටේ ඉන්න මිනිස්සු බබ්බු කියලා ඒ කියන්නේ ඒගොල්ලෝ දෙන ඕන ටොපියක් බුල්ට් එකක් කාලා හරි ෂෝක් කියලා කටපියන් ඉන්න ඕනි කියලා නැහැ එහෙම ඉන්නේ නැති මිනිස්සු කලින් හැබැයි දැන් එහෙම ඉන්නේ නැහැ මිනිස්සු නිහඬ වෙන්නේ නැහැ මිනිස්සු ඒ නිසා පැහැදිලිව මේ විමර්ශනවල පැහැදිලිව මූලික අධ්‍යයනයේ ඉඳලා මූලික අධ්‍යයන ගැටලු දිනවා ඇයි අපරාධ කරුව ආරක්ෂා කර ගැනීම අරමුණ තමයි
අපරාධකරුව අනාවරණය කර ගැනීමට වඩා ප්‍රමුඛ වෙන්නේ බොහෝ තැන්වල. ඒ නිසා අර සැබෑ යුක්තිෂ්ඨ වීම කියන කතාව හිණියක් වෙනවා. ඒක දවසින් දවස එහාට යන කාරණයක් බවට පත් වෙනවා. මොකද මේ විමර්ශනයක් කරන්න ඕනේ අපරාධකරු අනාවරණය කරගන්නනේ. අපරාධය අනාවරණය කරගන්නනේ. නෑ මෙතනදී ඒ විමර්ශකයන් අභිභවාගිය වෙනත් දේශපාලන කණ්ඩායමක් එක පිටිපස්සේ ඉන්නවා. ඔවුන් විසින් ඒ විමර්ශකයන්ට බලපෑම් කරනවා. ඒ නිසා හොඳට හොයලා බලන්න මුල හිටපු විමර්ශන කණ්ඩායමට කවුරුත් නෑ දැන් මේ වෙනකොට විමර්ශන කණ්ඩායම වල. ඒ කණ්ඩායම වෙනස් කරනවා. ඊට පස්සේ දුව ඒගොල්ලන්ට ඕන කට්ටිය තමයි නෑ උණු ට්‍රැක් එක පයින්නවා කියලා තියෙනවා. උන්වත් අයින් කළා දැන්. එහෙම මාරු කර කර මාරු කර කර අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ ලංකාවේ ඉන්න අති විශිෂ්ට නිලධාරී. අති දක්ෂ නිලධාරී. හැබැයි ඒ නිලධාරීන්ට නිදහසේ ඔවුන්ගේ වක්‍යම කරගෙන යන්න දෙන්න ඕනේ. නිදහසේ වක්‍යම කරා යන්න දෙන්න ඕනේ. නේ? එතකොට හැබැයි විමර්ශකයෝ ලව්වාම මේ කාරණා ටික වෙනස් කරන්න හදනවා නේද ප්‍රශ්නයක් තියෙනවා. අනිත් එක අපි දැක්කා ඒ DNA වාර්තාව එළියට ආපු වෙලාවේ පොලිසියට කොච්චර කලබලයක් තිබ්බද අධිකරණයට DNA වාර්තාව ඉදිරිපත් කරන්නත් කලින් අඩුතරමේ ගරු අධිකරණයටවත් ඒ DNA වාර්තාව ඉදිරිපත් කරේ නැහැ. ඊට කලින් පොලිසිය ප්‍රෙස් රිලීස් එකක් දෙනවා. සාරාගේ DNA වාර්තාවත අහුරු වුණා සාරා ජස්මින් මිය ගිහිල්ලයි කියලා. හරන වෙන්න තිබ්බේ මොකද්ද? වෙන්න තිබ්බේ නියමිත අධිකරණ ක්‍රියාමාර්ගයක නම් ඉන්නේ. නියමිත විමර්ශන පටිපාටියක නම් ඉන්නේ. කරන්න තිබ්බ දේ තමයි DNA වාර්තාව ගරු අධිකරණ ඉදිරිපත් කළා. අන්න එදා කියන්න ඕනේ මෙන්න DNA වාර්තාව වෙලා තියෙනවා. මේ DNA වාර්තාව අපි ඉදිරිපත් කරා. ඊට පස්සේ මෙන්න ගරු අධිකරණ එකද ගොනුගත කිරීම කරා කියලා. එතකොට අපි හිතන්නේ කාර හොරාට කලින් කෙහෙල් කන වැටපැන්න වගේ තත්වයක තමයි ඉන්නේ. ඊළඟ එක අපි අහන්න තියෙන්නේ දැන් මේ කියන මූලික සිද්ධාන්ත ඔක්කොම ටිකත් එක්ක ගත්තාම විමර්ශන කටයුතු සම්පූර්ණ නැහැ කියලා වර්තමාන අධිකරණ අමාත්‍යවරයා පවා කිව්වා. වර්තමාන අධිකරණ අමාත්‍යවරයා කිව්වා මේ විමර්ශන කටයුතු සම්පූර්ණ නැහැ. ඉතින් එහෙම තත්වයකදී දැන් කොහොමද මේ විදියට වෙන්නේ? ඊළඟ එක අපිට අමතක කරන්න බෑ 2021 පස්වෙනි මාසේ 17 වෙනිදා වගේ දවසක හිටපු නීතිපති දප්පුල ලිවේරා ජනාධිපති නීතිඥවරයා කියනවා මේක පිටිපස්සේ විශාල කුමන්ත්‍රණයක් තියෙනවා කියලා. දැන් ඒ කුමන්ත්‍රණය ගැන කතාව කොහොමද? දැන් අර අන්තිමට මේකේ වැරදිකාරයෝ වෙන්නේ මැරිච්ච උන් ටිකයි මේ වෙනකොට ගරු අධිකරණයට ඉදිරිපත් කරලා ඉන්න මහාධිකරණයට ඉදිරිපත් කරලා ඉන්න විත්තිකාරයෝ 25 දෙනයි. ඇත්තටම මේකේ සැබෑ මහමුල කරුව කවුද? දැන් එහෙමනම් මේ ඉන්න 25 දෙනා නම් මේ වැරද්ද කරේ. මියගිය සහරන් ඇතුළේ 7-8 දෙනා නම් ඒ වැරද්ද කරේ. සයින්ද මරුදුල මැරිච්ච 16 දෙනා නම් ඒ වැරද්ද කරේ. එහෙමනම් දප්පුල ලිවේරා හිටපු නීතිපතිවරයා ඇයි කියන්නේ මේක පිටිපස්සේ කුමන්ත්‍රණයක් තිබ්බයි කියලා? කොහොමද ඒක කුමන්ත්‍රණයක් බවට පත් වෙන්නේ? හරි. ඒක එහෙම කුමන්ත්‍රණයක් තිබ්බනම් ඒකෙන් පැහැදිලි වෙනවා කාරණය අසම්පූර්ණයි කියලා. එතනින් නවතින්න නැතුව පිටු 189 ක විතර වගේ මට මතක විදියට වාර්තාවක් හිටපු නීතිපතිවරයා පොලිස්පතිවරයාට දීලා තිනවා මෙන්න මෙන්න මේ කියන කාරණා සම්බන්ධයෙන් මේක ප්‍රශ්න තියෙනවා. ඒ නිසා ඒ සම්බන්ධයෙන් විමර්ශනය කරන්න කියලා. ඒතොර ඒ සම්බන්ධයෙන් කිසිදු විමර්ශනයක් නොකර කොහොමද නීතිපති දෙපාර්තමේන්තුව නඩු පැවරීම සිද්ධ කරේ? ඒ වගේ අසම්පූර්ණ, ඒ වගේ ප්‍රශ්නකාරී, ඒ වගේ ගැටුම් ගැටලු විශාල ප්‍රමාණයක් තියෙන කාරණයක් සම්බන්ධයෙන් කොහොමද අපි කියන්නේ විමර්ශන කටයුතු සාර්ථකයි කියලා? අපිට කොහොමද විමර්ශන කටයුතු ගැන අපිට සෑහීමකට පත් වෙන්න පුළුවන්? කොහොමද නේ අපිට සෑහීමකට පත් වෙන්න හැකියාවක් තියනවාද ඒ සම්බන්ධයෙන්? ඒ නිසා මම කියන්නේ මේ විමර්ශන කටයුතු මාත් විශ්වාස කරනවා ජනාධිපතිතුමා කියන කාරණේ. මේ විමර්ශන කටයුතු නැවත ආරම්භ කරන්න ඕනේ. මේ නඩු කටයුතු මගේ විශ්වාසය නම් දැනට නවත්තන්න ඕනේ. ඒක මගේ පුද්ගලික අදහස. ගරු අධිකරණයට අපහාසයක් නෙමෙයි. මොකද ගරු අධිකරණයේ කටයුතු අධිකරණයේ කරගෙන යනවා. හැබැයි මම විශ්වාස කරනවා අසම්පූර්ණ විමර්ශනයකින් කරන එකක් ඒ ගරු අධිකරණයේ කාලේ. උගත් මහාධිකරණ විනසුතුමාලා 3 දිනක් එන්න ඕනේ. අධිකරණ තුනක වැඩ නවත්තන්න ඕනේ. නවත්තලා තමයි මේ පාස්කු දින ප්‍රහාරයට සම්බන්ධයෙන් නඩුව විභාග කරන්න ඕනේ. ඒතොර ඒ ගරු අධිකරණයේ කාලේ. මේක A4 කොලයක් හොයාගන්න නැති කාලේ. මෙන්න මෙච්චර විතරන එක්කෙනෙක්ගේ සම එක්කෙනෙක්ට ලබා දෙන්න තියෙන මේ බ්‍රීෆ් එක. ඒතර මේ වගේ විශාල මහා නාස්තියක් මේක ඇවිල්ලා. හරිද? ඒ නිසා මේකට පැහැදිලිව මාත් විශ්වාස කරනවා මේ මොහොතේ විදේශීය මේ විමර්ශන කටයුතු ප්‍රගුණ කරපු
යම් විදේශීය විමර්ශකයන්ගේ සහයෝගයක් මේ මොහොතේ අපි ලබා ගැනීම වටිනවා කියලා මම විශ්වාස කරනවා. හේතුව තමයි මීට කලින් ඒ සම්බන්ධයෙන් ප්‍රශ්න තිබ්බා. හැබැයි දැන් මුලින් මේ සම්බන්ධ කටයුතු කරපු විශේෂම ශානි වගේ අය එයාලගේ දියුණු ප්‍රකාශ මගේ මේකේ මූලික කාරණා ඉදිරිපත් කළ ඉවරයි. ඒ නිසා ඒ කාරණාවලින් පිට දැන් කාටවත් යන්න බෑ. දැන් එතනින් ප්‍රශ්න පැටලවිලා තියෙන. දැන් ශානිලා රවිසන රත්නලා එහෙම කට්ටිය කියන කතා ඒ එව්වත් එක්ක තමයි දැන් මේ මූලික ප්‍රශ්න පටන පැන නැගේ. ඒතොර හාදියා කියන කට උත්තර හරි සාරගේ අම්මගේ කට උත්තර හරි ඒ වගේ දේවලුත් එක්ක තමයි දැන් මේ රට පටලවගෙන ඉන්නේ. දැන් රට පටලැවිලා මේ කියන தත්ත්වෙත් එක්ක තමයි මේ මූලික ගැටලු වෙලා තියෙන්නේ. ඒ නිසා මම විශ්වාස කරනවා ඒ විමර්ශන කටයුතු වලට යන්න ඕනේ කියලා. ඊළඟ තමයි දැන් කාට හරි හිතෙන්න පුළුවන් මේගොල්ලෝ මිනි මැරුවේ නෑනේ. මේගොල්ලෝ බෝම්බ ගැහුවේ නෑනේ. හරි එහෙම එකක් හිතන්න පුළුවන්. මේ දණ්ඩනීය සංග්‍රහය තියෙනවා 30 වෙනි වගන්තිය. දණ්ඩනීය සංග්‍රහය 30 වෙනි වගන්තිය බොහොම පැහැදිලිව කියනවා. ඒක මම කැමතියි මේ වෙලේ ඒක කෝට් කරලම ගන්න. දණ්ඩනීය සංග්‍රහය 30 වෙනි වගන්තිය තියෙනවා. මේ සංග්‍රහයේ සෑම කොටසකම පද සංසන්දණයෙන් වෙනස් අදහසක් නොපෙනෙන විට කරනු ලැබූ ක්‍රියායයි සඳහන් කරනු වචනවලට නීති විරෝධී නොකර හැරීමද ඇතුළත් වේ. ආ එහෙමනම් ඇක්ට් එකක් කියන එකට ක්‍රියාවක් කියන එකට කරන එකක් විතරක් නෙමෙයි යමක් නොකර සිටීමත් ඒකත් ක්‍රියාවක් තමයි. ඒකත් ක්‍රියාවක් තමයි. එහෙනම් මෙන්න මේ කාරණේ ඇතුලේ නොකර හැරීම ගාණක් තියෙනවා. ඒ මේ පියතුමල්ල සහ මේ මාධ්‍යවේදී මිත්‍රයෝ දෙන්නා කිව්ව විදිහට අන්න නොකර හැරීම එක්ක තිබිච්ච බරපතල දේවල් තියෙනවා. ඇයි ලැබිච්ච තොරතුර සම්බන්ධයෙන් පියවරක් ගන්නෙ නැහැ. හරි. ඒ සම්බන්ධයෙන් ගත යුතු ආරක්ෂක ක්‍රමවේද අනුගමනය කරන්නේ. හරි. ඊට පස්සේ විමර්ශනයේදී නිසි පියවර අනුගමනය කරන්නේ නැහැ. ඒ සියල්ල කිරීම නෙමෙයි නොකර හැරීම. එහෙමනම් දණ්ඩනීය සංග්‍රහය 33 වෙනි වගන්තියේ කියනවා ඒ නොකර හැරීම සම්බන්ධයෙන් මොකද්ද කරන්න පුළුවන් දේ කියලා බොහොම පැහැදිලිව කියනවා. ඊට පස්සේ මේ දණ්ඩනීය සංග්‍රහය තියෙනවා 100. 100 කියනවා ආධාර අනුබල දීම. යමක් කිරීමට ආධාර අනුබල දීම. ඒකේ 100 කියනවා පළමුව දෙවනුව කියලා තුන්වෙනියට කාරණයක් කියනවා. තුන්වෙනුව කියනවා යම් දෙයක් කිරීමට යම් ක්‍රියාවකින් හෝ නීති විරෝධී නොකර හැරීමකින් ඕන කමින් උපකාර කරන්නේ එය කිරීමට අනුබල දෙන්නෙක් වේ. හරි මම ආයි කියනනම් ඒක තුන්වෙනුව 100 තුන්වෙනුව යම් දෙයක් කිරීමට යම් ක්‍රියාවකින් හෝ නීති විරෝධී නොකර හැරීමකින් ඕනෑ කමින්ම උපකාර කරන්නේ එය කිරීමට අනුබල දෙන්නෙක් වේ. ඊට පස්සේ මේකේ 293 කෙලිම කියනවා මනුෂ්‍ය ඝාතනය සම්බන්ධ වරද. ඊට පස්සේ 298 කියනවා බොහොම පැහැදිලිව මෙන්න මෙහෙම දෙයක්. 298 වෙනි වගන්තිය සාවද්‍ය මනුෂ්‍ය ඝාතනයක් නොවන අපරික්ෂාකාරී හෝ නොසලකනමත් ක්‍රියාවකින් ක්‍රියාවක් කිරීමෙන් යමකුගේ මරණය සිදු කරන තැනැත්තෙකුට කියලා ඊට පස්සේ දඬුවමක් දෙන්න ඕනි කියලා කියනවා. ඒ නිසා මතක තියාගන්න මේක මේ පාස්කු දින ප්‍රහාරය කියලා කියන්නේ පැහැදිලිවම බලය ලබා ගැනීම සඳහා බලය තහවුරු කර ගැනීම සඳහා වෙච්ච දේශපාලන කුමන්ත්‍රණය. ඒ නිසා ඒ දේශපාලන කුමන්ත්‍රණයෙන් පස්සේ ඇතිවෙච්ච තත්ත්වය තමයි දේශපාලන කුමන්ත්‍රණයෙන් පස්සේ ඇතිවෙච්ච තත්ත්වය තමයි ඒ සම්බන්ධ නිසි විමර්ශනයක් සිද්ධ නොවීම. ඒ නිසා අවුරුදු 4ක් ගිහිල්ලා යුක්ති ඉල්ලලා මොර ගහන තැනට පත් වෙන අපිට සිද්ධ වෙලා තියෙනවා. යුක්ති ඉල්ලලා මොර ගහන තැනට පත් වෙන අපිට සිද්ධ වෙලා තියෙනවා. ඒ නිසා මම විශ්වාස කරනවා මේ වෙනකොට ජනාධිපතිවරයා කියන විදිහට අධිකරණ අමාත්‍යවරයා කියන විදිහට රටේ නීතිය හා සාමය භාර අමාත්‍යවරයා කියන විදිහට මේ විමර්ශන නැවත නව මුහුණුවරකින් ආරම්භ කරන්න ඕනේ. විදේශීය විශේෂඥතාවයක් සහිත විමර්ශකයන්ව ගෙනල්ලා ඒ විමර්ශන කටයුතු ක්‍රියාත්මක කරන්න ඕනේ. අන්න එහෙම කරලා මේ මෙතෙක් පැවති විමර්ශනවල තියෙන සැකසංකා සියල්ලක් දුරු කරලා ඒ විමර්ශන සියල්ල විනිවිදභාවිකෙන් යුතුව කරලා මේ 2019 අප්‍රේල් 21 වෙනිදා මියගිය 272 දෙනාට සහ අදටත් දුක් විඳින ඒ සියලු විඳින්නන්ට යුක්ති ඉෂ්ට කරන තැනට යන්න ඕනේ. එහෙම නැත්නම් එතෙක් මේ පාස්කු දිනය සඳහා කිසිදු යුක්තියක් ඉෂ්ට වෙන්නේ නැහැ. මේ අපි සුවපත් වෙන්න ඕනේ වෙන්න නම් අපි මොන වගේ දෙයක්ද කරන්න ඕනේ කියනකොට මට හිතෙනවා මූලිකවම අපි
කල්පනා කරලා බලන්න ඕනේ මේ සුවපත් වීම කියන එක තියෙන්නේ සිත් සුවපත් වීම කියන එක තරක් නෙමෙයි මගේ විශ්වාසය තමයි සුවපත් වෙන්න ඕනේ මේ සමස්ත සිස්ටම් එක සුවපත් වෙන්න ඕනේ දැන් උදාහරණයක් විදිහට ගත්තොත් බත් පාසල් 1500ක් කොළඹ විශ්වවිද්‍යාලයට ගේන පණිවිඩයකට කැන්ටිමට ගේන තොරතුරකට මේ මුළු කොළඹම වටලන්න තරමට හමුදා පොලිසිය දාලා ඒ රැකවල් දාගෙන ඒ අවශ්‍ය කටයුතු කරන්න තරමට ඒ බුද්ධිංශ වල බුද්ධියේ මහිමේ අඩුම තරමේ ඒකෙන් එක දශමයක් මිට අවුරුද්දකට කලින් අවුරුදු 4කට කලින් ඒ 2019 ඒ තොරතුරු එක පිට එක තොරතුරු එනකොට ඒ හම්බෙච්ච එක බුද්ධි තොරතුරක් සම්බන්ධයෙන් යොදවන්න තිබ්බනම් ඒ අවධානය යොමු කෙරුවනම් මේ බත් පාසල් 1500ක් ගේනකොට වෙච්ච කලබලය තිබිච්ච උනන්දුව දක්වපු උද්‍යෝගය නේ ඒ ඒ ඒ කැක්කුම මේ පල්ලි වලට සංචාරක හෝටල් වලට බෝම්බ ගහන්න යනවා මෙහෙම මරාගෙන මැරෙන ත්‍රස්ත ප්‍රහාරයක් එල්ලෙමින් යනවා කියන වෙලාවේදී අඩුතරමේ එකෙන් 10න් පංගුව එක දශමයක් දැක්කුවනම් මේ වගේ ඛේදවාචකයකට මූණ දෙන්න වෙන්නේ නැහැ අවුරුදු 4කෝයි මාසයක් යනකම් මේ වගේ අපිට යුක්තිල්ලලා මොර ගහන්න සිද්ධ වෙන්නේ නැහැ ඒ නිසා මම හිතන්නේ ඒ ආපු හැම කමිෂන් සභා වාර්තාවකම බොහොම පැහැදිලිව තිබ්බා ලංකාවේ බුද්ධිංශය ප්‍රතිසංවිධානය කරන්නට ඕනි කියලා. දේශපාලනීකරණය වීමෙන් ඒක වළක්වන්නට ඕනි කියලා. හැබැයි අදටත් අපිට පේනවා පහුගිය මුළු ජන අරගලය පුරාමත් අපි ඒක දැක්කා. බුද්ධිංශ මේ රටේ ඉන්න දේශපාලකයන්ට කඩ යනවා හැර මේ රටේ ජාතික ආරක්ෂාව වෙනුවෙන් ගන්න පියවර ක්‍රියාමාර්ග ඉතාමත් අල්පයි කියලා. ඒක නැහැ කියලා අපි කියන්නේ නැහැ. නමුත් ඉතාමත් අල්පයි. ඊට වඩා පුදුමාකාර දැඩි කැපවීමක් තියෙනවා දේශපාලඥයාගේ පටු අවශ්‍යතාව වෙනුවෙන්. ඒ දේශපාලඥයාගේ එදිරිවාදීනව මර්ධනය කරන්න මැඩපවත්වන්න මේ බුද්ධිංශ ඔවුන් හඹාගෙන ගිහිල්ලා කටයුතු කරන ආකාරය අපිට බොහොම පැහැදිලි. ඒවා අපිට අත්දැකීම් තියෙනවා. කොයි විදිහටද මේ හැසිරෙන්නේ කියලා. ඒ නිසා මේ සුවපත් කිරීම කියන එක මේ 272 දෙනා ගැන ප්‍රශ්නයක් විතරක් නෙමෙයි. මේ අදරත් රෝගී වෙලා එක්තැන් වෙලා ඉන්න 500ක විතර පිරිස ගැන ප්‍රශ්නයක් විතරක් නෙමෙයි. මේ මුළු රටම මහා තුවාලයක් බවට මහා ඛේදවාචකයක් බවට පත් වෙනවා මේ වගේ ගොන් නරි රැලක් තව දුරටත්. මේ ශේෂ්ත්‍ර තුල අදාළ තැන්වල කටයුතු කරෝති. ඒ නිසා මේ රටට ආදරයක් තියෙනවා නම් මේ රට ගැන හැඟීමක් තියෙනවා නම් මේ රට සුවපත් වෙන්න ඕනි කියලා හිතනවා නම් මේ රට නැවත තුවාල නොවිය යුතුයි කියලා හිතනවා නම් මේ රටේ තියෙන තුවාල නැවත පෑරෙන්න හොඳ නෑ කියලා හිතනවා නම් බොහොම පැහැදිලිව අපි කියන්නේ මේ රටේ ආරක්ෂාව මේ රටේ සංහිඳියාව හරියට තේරුම් අරගෙන ඒකට අවශ්‍ය කටයුතු මේක තුල අපි ක්‍රියාත්මක කරන්න ඕනේ. එහෙම නැත්තම් මේ රට දවසින් දවස ගිහිල්ලා වලපල්ලට ගිහිල්ලා මේ රට විනාශ මුඛයට යනවැරෙන්න ක්‍රියාවක් අපිට සිද්ධ වෙන්නේ නෑ. අනිත් පැත්තෙන් ගත්තාම පාස්කු ඉරුදින ප්‍රහාරය සම්බන්ධයෙන් ඒ වින්දිතයන්ට යුක්තිෂ්ඨ වෙනකම් වැරදිකරුවන් අනාවරණය කරගන්නකම් මෙහෙවපු මහාමුලකරුවන් හෙලිදරව් කරගන්නකම් ඔවුන්ට විරුද්ධව නීතිය ක්‍රියාත්මක කරනකම් ඔවුන් සම්බන්ධ නිසි ක්‍රියාමාර්ග ගන්නකම් මම හිතන්නේ කොයි සිතක්වත් සුවපත් කරන්න හම්බ වෙන්නේ නැහැ. බයිබලයේ බොහොම පැහැදිලිව කියනවා නුඹේ සහෝදරයාගේ ලය පොළවේ සිට මට මොර ගහනවා කියලා. ඒ නිසා ඒ යුක්තිය ඉෂ්ට වෙන මොහොත දක්වා ඒ මහ පොළවට ගලාගෙන ගිය ලේ කඳුළු මේ පස්සෙක් එකතු වෙච්ච මස් වැදලි ඒවා මොර ගහන එක නවත්තන්න මේ රටේ කිසියෙකුට හැකියාවක් හම්බ වෙන්නේ නැහැ. ඒ නිසා මේ අවාසනාවන්ත ඛේදවාචකයකට වචනයකින් හෝ දායක වෙච්ච ඒකට සහයෝගය ලබා දීපු හැම කෙනෙක් පස්සෙම මේක සාපයක් විදියට ඇවිල්ලා ඔවුන්ගේ නිින්ද අහිමි කරනවා. ඒක නිශ්චිතයි. එනිස අපි විශ්වාස කරනවා මිය ගිය තුවාල වෙච්චා විතරක් නෙමෙයි මේක කරපු මිනිස්සු සුවපත් වෙන්න ඕනේ. ඒකට නිසි ක්‍රියාමාර්ග අරගෙන ඔවුන්ට දඬුවම් දීලා ඔවුන්ගේ වැරද්ද ඔවුන්ට අදාළ කොටසත් අවසන් කරන්න ඕනේ. අන්න එතකොට තමයි සම්පූර්ණ විදියට අපිට මේක සුවපත් වීමක් අපේක්ෂා කරන්න පුළුවන් වෙන්නේ. ලක් දෙරණ පුවතකට එහා කී රටගෙන කැක්කුමක්